දෙවියන් වහන්සේව නමස්කාර කිරීම සඳහා රැස්ව සිටිනා ඔබ සැම යේසුස් වහන්සේගේ නාමයෙන් ආදරෙන් පිළිගන්නවා. தேவனை ஆராதிக்கும்படியாக கூடியிருக்கிறதான உங்கள் யாவரையும் இயேசு கிறிஸ்துவின் நாமத்தினாலே அன்போடு கூட வாழ்த்தி வரவேற்கிறோம். දවසේ දේව මෙහි බාර කරමින් අපි ආඥා කරමු. வேலையிலே ஆராதனை இதனுடைய கரங்களுக்குள்ளாய் ஒப்புக் கொடுத்து நாங்கள் ஜெபம் பண்ணிக்கொள்வோம். எங்களை அதிகமாய் நேசிக்கிற சர்வ வல்லமையுள்ள பிதாவே, நீர் தந்ததான இந்த ஓய்வு நாளுக்காக உமக்கு நன்றி செலுத்துகிறேன். கர்த்தாவே, சூழ்நிலைகள் எப்படி இருந்தாலும் உம்மை முழுவதுமாய் ஆராதிக்க நீர் எங்களுக்கு தந்த எல்லா வளங்களுக்காக உமக்கு நன்றி செலுத்துகிறேன். இந்த நேரத்தில் இந்த ஆராதனை முழுவதுமாய் உம்முடைய கரத்தில் ஒப்புக் கொடுக்கிறேன். கூடியிருக்கிறதான ஆண்டவரை ஒவ்வொரு ஜனங்களையும் ஒப்புக் கொடுக்கிறேன். வீடுகள் தோறும் உம்முடைய பிரசன்னம் உம்முடைய மகிமை இறங்குவதாக வழி நடத்துவீராக. எங்கள் ஒவ்வொருவரையும் உம்முடைய கரங்களுக்குள்ளாய் ஒப்புக் கொடுக்கிறேன். அல்ல இயேசுவின் மூலம் ஜெபிக்கிறோம் பிதாவே, ஆமென். අපි අත්පොළ සන්නාද දෙමින් අපි ගායනා කරමු, අපි ප්‍රශංසා කරමු. අපි ප්‍රශංසා කරන විට සියලු අන්ධකාර අපෙන් ඉවත් වෙලා යන්න යනවා. ඔබ වටා තිබෙනා වූ සියලු අඳුරු බලකොට සියල්ල කැඩෙන යනවා ඔබ ප්‍රශංසා කරන විට. நாங்கள் இந்த வேளையிலே கரங்களை தட்டி தேவனுடைய நாமத்தை உயர்த்துவோம். தேவனுடைய நாமத்தை நாங்கள் உயர்த்தும் பொழுது எங்களை சுற்றி இருக்கிறதான எல்லா அந்தகாரங்கள், கட்டப்பட்டிருக்க எல்லா பிசாசு கிரியைகளும் உடைத்து நாங்கள் ஒரு மகிழ்ச்சிக்குள்ளாய் ඔබ ප්‍රීතියනුතු, ඔබ දුබලයෙක් නෙමෙයි, ඔබ බලවන්තයෙක්. ඔබ හිතමින් ඔබ ප්‍රීතියනුතු ගායනා කරමින් නමස්කාර කරන්න. மகிழ்ச்சியோடு சந்தோஷத்தோடு கூட இந்த பாடலை பாடி கர்த்தருடைய நாமத்தை අපි மகிமை ගායනා කරමු. හිමි අභියොසේම සිටින්නේ ඔබ පමණයි නමදින්නේ මේ දේශයේ ඔබේ නම පතුරන්නම් තේරුම් ගන්නේ සැවොම අප දෙවිඳුන්ගේ සේනාවයි රජිනුන් හා පෙරටම යන්නේ සටන් කරා අසිපත ගමු සටනට යමු යේසුස් නාමේ අප බලවන්තයි අඳුර දුරලන්නයි ප්‍රශංසාවෙන් අන්ධකාරය නැති වී යයි ප්‍රශංසාවෙන් අන්ධකාරය ප්‍රශංසාවෙන් අන්ධකාරය ප්‍රශංසාවෙන් අන්ධකාරය නැති වී යයි ප්‍රශංසාවෙන් අන්ධකාරය ප්‍රශංසාවෙන් අන්ධකාරය ප්‍රශංසාවෙන් අන්ධකාරය නැති වී යයි හිමි අභියසේම සිටින්නේ ඔබ පමණයි නමදින්නේ මේ දේශයේ ඔබේ නම පතුරන්නම් තේරුම් ගන්නේ සැවොම අප දෙවිඳුන්ගේ සේනාවයි රජිනුන් හා පෙරටම යන්නේ සටන් කරා අසිපත ගමු සටනට යමු යේසුස් නාමේ අප බලවන්තයි අඳුර දුරලන්නයි ප්‍රශංසාවෙන් අන්ධකාරය නැති වී යයි ප්‍රශංසාවෙන් අන්ධකාරය ප්‍රශංසාවෙන් අන්ධකාරය ප්‍රශංසාවෙන් අන්ධකාරය නැති වී යයි ප්‍රශංසාවෙන් අන්ධකාරය ප්‍රශංසාවෙන් අන්ධකාරය ප්‍රශංසාවෙන් අන්ධකාරය නැති වී යයි අන්ධකාරය ප්‍රශංසාවෙන් අන්ධකාරය ප්‍රශංසාවෙන් අන්ධකාරය නැති වී යයි ප්‍රශංසාවෙන් අන්ධකාරය ප්‍රශංසාවෙන් අන්ධකාරය ප්‍රශංසාවෙන් අන්ධකාරය
කරන්න ඔබ වටා තිබෙනා වූ සියලු අන්ධකාර බලකොටු කැඩෙන්න යනවා ඔබ ඇදහිල්ලෙන් ගායනා කරන්න ප්‍රශංසා වේවා දෙවියන් වහන්සේ ඔබට ප්‍රශංසා කරනවා ස්වාමීන් වහන්සේ පියාණනි අපි ඔබ වහන්සේගේ සේනාවයි ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේ වෙනුවෙන් පෙනී සිටිනා වූ ස්වාමීන් අපි සේනාවයි දෙවියන් වහන්සේ පියාණනි අපි ඔබ වහන්සේගේ සේනාව ස්වාමීන් අපි බලවලයෝ නෙමෙයි පියාණනි අපි බලවන්තයෝ දෙවියන් වහන්සේ ස්තුති කරනවා පාපේ ඡායගන්න ශාපේ දයගන්න ස්වාමීන් වහන්සේ අපි බලවන්තයෝ දෙවියන් වහන්සේ Hallelujah. Magi abiyase sitinama devi piyanan vanse prashansa veva. Magi name ussavana namadinama deviyan vanse. Hallelujah. Ussavana swamin vanse. Hallelujah. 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 Prashansa madhya veda vasannav deviyan vanse. Oba vansege senaga koi sthanawala oba namaskara karamin sitinawada. Piyani oba vanse on madhyata pamanenna deviyan vanse. Piyani oba vanse on wata devi piyanani obage ලේවලින් ස්වාමීන් බලකොටුව තබමින් පියාණන් වහන්සේව නමස්කාර කරන්න උපකාර කරන්න හලෙලූයා ස්තුති කරනවා ප්‍රශංසා වේවා හලෙලූයා ඔබ නම දිනවා ස්තුති කරනවා ස්වාමීන් වහන්සේ හලෙලූයා ස්තුති වේවා හලෙලූයා නමස්කාර කාර්යය තුලින් නමස්කාර තුලින් ස්වාමීන් ප්‍රශංසාව තුලින් සුවය ගලා එන්න සලස්වන්න ස්වාමීන් වහන්සේ හලෙලූයා වහන්සේගේ සෙනඟ නමස්කාර කරනවද ඔබ වාසයේ ස්ථානවල වැඩ වාසය කරන්නා වූ දෙවියන් වහන්සේ ස්වාමිනේ හලෙලූයා ප්‍රශංසා වේවා පියාණන් අපිට බොහෝසේ ප්‍රේම කරන්නා වූ දෙවියන් වහන්සේ ඔබයි ස්වාමීන් වහන්සේ ඔබට ස්තුති කරනවා හලෙලූයා ප්‍රශංසා වේවා ස්වාමීන් වහන්සේ අපිට යහපත් දේ කරන්නා වූ දෙවියන් වහන්සේ ඔබයි ස්වාමීන් වහන්සේ ඔබ වාසී පුදුම දේ අපේ ජීවිතවල කරන්නා වූ දෙවියන් වහන්සේ පියාණනි ස්වාමීන් වහන්සේ කිසිම බලාපොරොත්තුවක් නැතුව අපිට ප්‍රේම කරන්නා වූ දෙවියන් වහන්සේ ඔබයි ස්වාමීන් වහන්සේ හලෙලූයා හලෙලූයා කවුරු අපිවත් හැරියත් ස්වාමීන් වහන්සේ ඔබගේ ප්‍රේමය අපිව කවදාවත් අත්හරින්නේ නැහැ ස්වාමීනේ එලෙස අපිට ප්‍රේම කරන්නා වූ දෙවියන් වහන්සේ ඔබයි ස්වාමීනේ ඔබට ස්තුති කරනවා පියාණන් වහන්සේ ප්‍රශංසා වේවා හලෙලූයා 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 ස්තුති කරනවා ස්වාමීන් වහන්සේ ප්‍රශංසා වේවා හලෙලූයා ස්තුති වේවා හලෙලූයා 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 සියලු ස්තුති ඔබටයි ස්වාමීන් වහන්සේ හලෙලූයා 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 ස්වේ දෙවියන් වහන්සේ ඔබයි මිදීමේ දෙවියන් වහන්සේ ඔබයි ස්වාමීන් වහන්සේ ප්‍රශංසා වේවා හලෙලූයා හලෙලූයා ප්‍රේමණීය දෙවියන් වහන්සේ ඔබයි ස්වාමීනේ ඔබට ස්තුති කරනවා Hallelujah ස්තුති වේවා ස්වාමීන් වහන්සේ Hallelujah ප්‍රශංසා වේවා ස්තුති කරනවා ස්වාමීන් Hallelujah ස්තුති කරනවා ස්වාමීනේ நல்லவரே என் இயேசுவே நான் பாடும் பாடலின் காரணரே நல்லவரே என் இயேசுவே நான் பாடும் பாடலின் காரணரே நன்மைகளை பார்த்து உதவாதவர் இல்லையாம் என்னை என்றும் மறவாதவர் நன்மைகளை எதிர்பார்த்து உதவாதவர் இல்லையாம் என்னை என்றும் மறவாதவர் துதிவுமாக்கே கனமுமாக்கே புகழும் மேன்மையும் ஒருவருக்கே துதியுமாக்கே கனமுமாக்கே
எத்தனை மனிதர்கள் பார்த்தேனையா, ஒருவரும் உம்மை போல இல்லையா. எத்தனை மனிதர்கள் பார்த்தேனையா, ஒருவரும் உம்மை போல இல்லையா. நீரின்று வாழ்வே இல்லை உணர்வேனையா, உந்தனின் மாறா அன்பை மறவேனையா. நீரின்றி வாழ்வே இல்லை உணர்வேனையா, உந்தனின் மாறா அன்பை மறவேனையா. துதியுமாக்கே கனவுமாக்கே பூகாலும் மேன்மையும் ஒருவருக்கே. துதியுமாக்கே கனவுமாக்கே பூகாலும் மேன்மையும் ஒருவருக்கே. மாயேசுனி மாகனமே තනුව ඔබයි, යහපත ඔබයි. මා යේසුනි මා ගයනමේ ගියේ තනුව ඔබයි, යහපත මා තුළ හමු නොවුණා. දුබලව මා ඔබ සවිමත් කරා, යහපත මා තුළ හමු නොවුණා. දුබලව මා ඔබ සවිමත් කළා. ස්තුතිය ඔබටයි ගෞරවයයි, පැසසුම් මහිමය ඔබ හට වේ. ස්තුතිය ඔබටයි ගෞරවයයි, පැසසුම් මහිමය ඔබ හට වේ. මිතුරන් සැම මා දුටු වේ, ඔබ මෙන් කිසිවෙකු නැහැ සමිදේ. හිත මිතුරන් සැම මා දුටු වේ, ඔබ මෙන් කිසිවෙකු නැහැ සමිදේ. ඔබ නොමැති ජීවිතයක් නැහැ සමිදේ. නිම් නැති ප්‍රේමය මා හැර නොයමි. ඔබ නැති ජීවිතයක් නැහැ සමිදේ. නිම් නැති ප්‍රේමය මා හැර නොයමි. ස්තුතිය ඔබටයි ගෞරවයයි, පැසසුම් මහිමය ඔබ හට වේ. ස්තුතිය ඔබටයි ගෞරවයයි, පැසසුම් මහිමය ඔබ හට වේ. ප්‍රශංසා වේවා දෙවියන් වහන්සේ. ඔබට ස්තුතියි ස්වාමීන් වහන්සේ. සියලු ස්තුතිය සියලු ගෞරවය ඔබටයි. ඔබ එකම දෙවියන් වහන්සේ ස්වාමීනේ. ඔබට ප්‍රේම කරන්නා වූ දෙවියන් වහන්සේ ඔබයි ස්වාමීන් වහන්සේ. පියාණනි අප තුළ යහපත නැතිවත් පියාණනි ඔබ වහන්සේ අපට යහපත් දේ කරමින් ඔබගේ පුදුම දේ අපේ ජීවිතවල කරන්නා වූ දෙවියන් වහන්සේ ඔබයි ස්වාමීනේ. ඔබට ස්තුති කරනවා හලෙලූයා. ප්‍රශංසා වේවා හලෙලූයා. ස්තුතියි ස්වාමීන් වහන්සේ. ගෞරව වේවා ප්‍රශංසා වේවා ගෞරව වේවා ස්වාමීනේ. ඔබට ස්තුතියි ස්වාමීන් වහන්සේ. ගෞරව වේවා හලෙලූයා හලෙලූයා. නමස්කාර කරනවා ස්වාමීන් වහන්සේ. ඔබට ස්තුති වේවා හලෙලූයා හලෙලූයා. ස්තුතියි යේසුනි ප්‍රශංසා වේවා හලෙලූයා හලෙලූයා. ස්තුති වේවා ස්වාමීන්
ස්වාමීන් වහන්සේ හලෙලූයා ප්‍රශංසා වේවා ගෞරව වේවා දෙවියන් වහන්සේ හලෙලූයා හලෙලූයා සියලු පැසසුම මහිමය ඔබටයි ස්වාමීන් වහන්සේ ස්වාමීන් ඔබ වහන්සේ එකම ජීවමාන දෙවියන් වහන්සේ ස්වාමීන් වහන්සේ ස්වාමීන් ඔබ මැද වාසය කරන්නව එකම දෙවියන් වහන්සේ ඔබයි ස්වාමීනි අපිට බොහෝසෙන් ප්‍රේම කරන්නව එකම දෙවියන් වහන්සේ ඔබයි ස්වාමීනි ඔබට ස්තුතියි පියාණනි ප්‍රශංසා වේවා හලෙලූයා හලෙලූයා ස්තුතියි පියාණනි ප්‍රශංසා වේවා ස්තුතිය ඔබටයි ගෞරව ඔබටයි මහිමා ඔබටයි මා යේසුනි ස්තුතිය ඔබටයි ගෞරව ඔබටයි මහිමා ඔබටයි මා යේසුනි උමගේ තුති උමගේ ගණම් උමගේ පුගල් එන් යේසුවේ උමගේ තුති උමගේ ගණම් උමගේ පුගල් එන් යේසුවේ හලෙලූයා ස්තුති වේවා ස්වාමීනි ප්‍රශංසා වේවා ගෞරව වේවා හලෙලූයා ස්තුති වේවා ස්වාමීන් වහන්සේ යානනි වාසි ස්තුති කරනම වාසිගේ සෙනග පියාණන් වහන්සේ કોઈ ස්ථානයේ රැස්වී ඔබ වාසි වස්සවනවද ඒ සිටින හැම ස්ථානයක ශුද්ධාත්මයන් වහන්සේ ඔබගේ ස්පර්ශය තිබෙනවා ස්වාමීන් වහන්සේ ඔබ වාසි මනුෂ්‍යයන් ස්පර්ශ කරන්නා වූ දෙවියන් වහන්සේ ස්වාමීනි හලෙලූයා ස්තුති කරනවා ස්වාමීන් වහන්සේ ගෞරව වේවා හලෙලූයා හලෙලූයා ඔබ නම දිනවා දෙවියන් වහන්සේ ඔබ නම දිනවා ස්වාමීන් වහන්සේ හලෙලූයා ස්තුති කරනවා ස්වාමීන් වහන්සේ පියාණන් ඔබ වහන්සේ ස්වාමීන් වහන්සේ ස්වාමීනි අපි වැටුණා වූ තැන් වලින් අපි නැගිටවන්නා වූ දෙවියන් වහන්සේ ඔබයි පියාණනි මාර්ගයක් නැති කල ස්වාමීන් වහන්සේ මාර්ග සාදන්නා වූ දෙවියන් වහන්සේ ඔබයි පියාණනි ස්වාමීන් වහන්සේ සියලු බාධා කඩමින් අපිට ජය දෙන්නා වූ දෙවියන් වහන්සේ ඔබයි පියාණනි මුළු ලොවම අන්ධකාරයෙන් වසංගතයෙන් පිරී තිබුණත් ස්වාමීන් වහන්සේගේ සෙනඟට බලාපොරොත්තුවක් දී තිබෙනවා දෙවියන් වහන්සේ ඔබ වහන්සේ හලෙලූයා ප්‍රශංසා වේවා ගෞරව වේවා ස්වාමීන් වහන්සේ ඔබ මැද සැරී සරමින් පියාණන් ඔබ වහන්සේ නිසා ස්තුති ශුද්ධාත්මයන්නි හලෙලූයා ප්‍රශංසා වේවා හලෙලූයා හලෙලූයා ඔබ නම දිනවා දෙවියන් වහන්සේ ප්‍රශංසා වේවා හලෙලූයා ස්තුති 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 ස්වාමීන් වහන්සේ ගෞරව වේවා හලෙලූයා ප්‍රශංසා වේවා හලෙලූයා හලෙලූයා නම දිනවා ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේ ස්වාමීන් වහන්සේ අපේ පොරොන්දු රකින්නා වූ දෙවියන් වහන්සේ පියාණනි යේසුනි අපි ඔබ වහන්සේ දුන්නා වූ පොරොන්දු අමතක කරත් ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේ ඉෂ්ට කරනවා පියාණනි ඔබ වහන්සේගේ සෙනඟට ඔබ වහන්සේ දුන්නා වූ ස්වාමීනි පොරොන්දු නිසා ස්තුතියි පියාණනි ඔබ වහන්සේ ඔවුන්ගේ ජීවිතවල ඒ කරන්ට යන නිසා ස්තුතියි ස්වාමීනි මේ වසර ස්වාමීන් වහන්සේ පියාණනි වේදනාවෙන් පීඩාවෙන් ගමන් කළත් ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේ ඔවුන්ට දෙන්න යනා වූ ප්‍රීතිය නිසා ස්තුතියි ස්වාමීන් වහන්සේ හලෙලූයා ප්‍රශංසා වේවා හලෙලූයා ස්තුතියි ස්වාමීන් වහන්සේ ගෞරව වේවා හලෙලූයා ස්තුතියි අප මැද සැරී සරන්නා වූ දෙවියන් වහන්සේ ඔබයි හලෙලූයා එකම ජීවමාන දෙවියන් වහන්සේ ඔබයි ස්වාමීනි මනුෂ්‍යයන් ස්පර්ශ කරන්නා වූ දෙවියන් වහන්සේ ඔබයි ස්වාමීන් වහන්සේ ස්තුති කරනවා පියාණනි හලෙලූයා ස්තුතියි ඔබ මෙතනයි අප අතරේ වැඩ වසනා නමදිමි ඔබ මෙතනයි අප අතරේ සැරිසරනා නමදිමි ඔබ මෙතනයි අප අතරේ වැඩ වසනා නමදිමි
ඔබ මෙතනයි අප අතරේ සැරිසරනා නවදිමි මග සදනා පොරොන්දු රකින හස්කම් කරන අඳුරෙදි ආලෝකේ ඒ ඔබම වේ මග සදනා පොරොන්දු රකින හස්කම් කරන අඳුරෙදි ආලෝකේ ඒ ඔබම වේ මග සදනා පොරොන්දු රකින හස්කම් කරන අඳුරෙදි ආලෝකේ ඒ ඔබම වේ මග සදනා පොරොන්දු රකින හස්කම් කරන අඳුරෙදි ආලෝකේ ඒ ඔබම වේ வழி செய்பவர் அற்புதம் செய்பவர் வாக்கு மாறாதவர் இருளில் வெளிச்சமே நீரே நீரே பாத்திரரே வழி செய்பவர் அற்புதம் செய்பவர் வாக்கு மாறாதவர் இருளில் வெளிச்சமே நீரே நீரே பாத்திரரே செய்பவர் அற்புதம் செய்பவர் வாக்கு மாறாதவர் இருளில் வெளிச்சமே நீரே நீரே பாத்திரரே எங்கள் நடுவிலே அசைவாடுகின்றீரே ஆராதிப்பே ஆராதிப்பே செயல்படுகிறே இந்த இடத்திலே ஆராதிப்பே ஆராதிப்பே எங்கள் நடுவிலே அசைவாடுகின்றீரே ஆராதிப்பே ஆராதிப்பே செயல்படுகிறே இந்த இடத்திலே ஆராதிப்பே ஆராதிப்பே வழி செய்பவர் அற்புதம் செய்பவர் வாக்கு மாறாதவர் இருளில் வெளிச்சமே நீரே நீரே பாத்திரரே வழி செய்பவர் அற்புதம் செய்பவர் வாக்கு மாறாதவர் இருளில் வெளிச்சமே நீரே நீரே பாத்திரரே வழி செய்பவர் அற்புதம் செய்பவர் வாக்கு மாறாதவர் இருளில் வெளிச்சமே நீரே நீரே பாத்திரரே இந்த இடத்திலே என்ன நடத்திலே இதயங்களை தொடுகிறே ஆராதிப்பே ஆராதிப்பே சுகப்படுத்துகிறே எங்கள் இதயங்களை ஆராதிப்பே ஆராதிப்பே இந்த இடத்திலே எங்கள் வாழ்க்கையை திருப்பதிலே ஆராதிப்பே ஆராதிப்பே சீர்படுத்துகிறே எங்கள் இதயங்களை ஆராதிப்பே ஆராதிப்பே வழி செய்பவர் அற்புதம் செய்பவர் வாக்கு மாறாதவர் இருளில் வெளிச்சமே நீரே நீரே பாத்திரரே வழி செய்பவர் அற்புதம் செய்பவர் வாக்கு மாறாதவர் இருளில் வெளிச்சமே நீரே நீரே பாத்திரரே மகசதனா மகசதனா பொருந்து ரக்கின ஹஸ்கம் கருண அந்துரதி ஆலோகே
ඒ ඔබම වේ ඔබ මේ වෙලාවේ ඔබ සිහි කරන්න දෙවියන් වහන්සේ ඔබට දුන්නා වූ පොරොන්දු උන්වහන්සේ ඔබට පොරොන්දු දී තිබෙනවා ඔබ ඒ පොරොන්දු කියමින් යාඥා කරන දෙවියන් වහන්සේ පොරොන්දු ඔබගේ ජීවිතවල ඉෂ්ට කරන්න යනවා ඔබ ඉන්නා වූ වාතාවරණය කුමක් වුවත් දෙවියන් වහන්සේ ඒක වෙනස් කරන්න යනවා ඔබ ඇදහිල්ලෙන් ගායනා කරන්න சூழ்நிலைகள் எப்படியா இருந்தாலும் காலங்கள் எப்படியா இருந்தாலும் அவர் கொடுத்த வாக்கை நிறைவேற்றுகிற தெய்வமாய் இருக்கிறார் උන්වහන්සේ මිනිසෙක් නෙමෙයි බොරු කියන්නේ උන්වහන්සේ කිව්වා උදේ උන්වහන්සේ ඔබගේ ජීවිතය ඉෂ්ට කරන්න යනවා அவர் பரிசுத்தர் மனவத்திரன் அல்ல அவர் சொன்னதை செய்கிற தெய்வமாய் இருக்கிறார் උන්වහන්සේ ඔබගේ ජීවිතේ පුදුම දේ බලවත් දේ කරන්න යනවා ඔබ උන්වහන්සේ විශ්වාස කරන්න උන්වහන්සේ ජීවමාන එකම දෙවියන් වහන්සේ ඔබ විශ්වාස කරමින් ඔබ අප සමගම නමස්කාර කරන්න ප්‍රශංසා කරන්න அவர் ஜீவனுள்ள தெய்வமாய் சொன்னதை செய்கிற தெய்வம் என்ற விசுவாசத்தோடு ஆராதனைகளோடு கூட சேர்ந்து ஆராதிக்கும் பொழுது உடைய வாழ்க்கை அந்த வாக்கை நிறைவேற்ற வல்லமையுள்ளவர் අඳුරදියා ලෝකේ ඒ ඔබම වේ මග සදනා පොරොන්දු රකින හස්කම් කරන අඳුරදියා ලෝකේ ඒ ඔබම වේ මග සදනා පොරොන්දු රකින හස්කම් කරන අඳුරදියා ලෝකේ ඒ ඔබම වේ வழி செய்பவர் அற்புதம் செய்பவர் வாக்கு மாறாதவர் இருளில் வெளிச்சமே நீரே நீரே பாத்திரரே සුනිය වහන්සේ ස්වාමීන් වහන්සේ ආස්කමේ දෙවියන් වහන්සේ ස්වාමීන් වහන්සේ පියාණන් ඔබ වහන්සේගේ සෙනගගේ ජීවිතවල දෙවියන් වහන්සේ පියාණන් සියලු රෝග සියලු පීඩාවල් ස්වාමීන් වහන්සේ ආරම්භාමින් ඔබගේ ප්‍රීතිය නොවුණු පුරවන්න දෙවියන් වහන්සේ ඔබ වහන්සේගේ සමාදානයේ පුරවන්න පියාණන් වහන්සේ ස්වාමීන් වහන්සේ ඔබ දෙස බලා සිටින විට ඔබ වහන්සේගේ සවිය අලුත් කරන්නව දෙවියන් වහන්සේ පියාණන්ගේ ආත්ම වහන්සේ ප්‍රාණවත් කරන්න බලවත් කරන්න දෙවියන් වහන්සේ හලෙලූයා හාස්කමේ දෙවියන් වහන්සේ ඔබයි ඔබ හාස්කමේ දෙවියන් වහන්සේ පියාණනි යේසුනි හැම කෙනෙක්ව ඔබ වහන්සේ ස්පර්ශ කරන්න හලෙලූයා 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 උන්වහන්සේ ප්‍රශංසා කරමු අපි හලෙලූයා ස්තුති කරනවා ප්‍රශංසා වේවා ගෞරව වේවා හලෙලූයා ස්තුති කරනවා වශම්දරන බරියන්තේ උරි කලලල බරියන්තේ නනමතේ හලෙලූයා යේසුනි සියලු පාප සාප ජීවිත දෙවියන් වහන්සේ ඔබ වහන්සේ වෙනස් කරන්න ස්වාමීන් වහන්සේ පියාණනි ඔබ වහන්සේ ස්වාමීන් වහන්සේ ස්පර්ශ කරන්න ඔබ වහන්සේගේ දරුවන්ගේ ජීවිතවලට අත්ගසන්න ඔබ වහන්සේ උදෙසා නැගිටින සෙනගක් කරන්න දෙවියන් වහන්සේ ඕරි කලලල වරියන්දී නනමතේ හලෙලූයා ඔබ වහන්සේ දව් කරන්න වහන්සේ ක්‍රියා කරන්න දෙවියන් වහන්සේ ඕ සිතී වේවා හලෙලූයා වශම්දරන බරියන්තේ යේසුගේ වහන්සේගේ පාද පාවල ස්වාමීනේ ඔවුන්ගේ හදවතින් ප්‍රශංසා කරනවා ඔබ වහන්සේ දෙස බලනවා සෙනගට අත්ගස්සන්න දෙවියන් වහන්සේ ඔබගේ ස්පර්ශයෙන් නිදහස් කරන්න ස්වාමීන් වහන්සේ යේසුස් වහන්සේගේ නාමයෙන් හලෙලූයා හලෙලූයා ස්වාමීන් වහන්සේගේ සෙනග අත්ගස්සන නිසා ස්තුතියි ඔබගේ ප්‍රීතිය නිසා ස්තුතියි ප්‍රශංසා වේවා හලෙලූයා ස්වාමීනේ ඔයගේ ස්වාමීන් වහන්සේ මේ වාතාවරණය ඔබ වහන්සේ වෙනස් කළ නිසා ස්තුතියි ස්වාමීන් වහන්සේ ප්‍රශංසා වේවා ගෞරව වේවා හලෙලූයා නමස්කාර කරන්නේ ස්වාමීනේ ජීවමාන දෙවියන් වහන්සේ ඔබටයි ස්වාමීන් වහන්සේ පියාණනි ඔබ නමස්කාර කරන්නේ ඔබටයි ස්වාමීනේ හලෙලූයා ස්තුතියි පියාණන් වහන්සේ ප්‍රශංසා වේවා හලෙලූයා ස්තුති කරනවා සියලු ගෞරවය සියලු මහිමය සියලු ප්‍රශංසාව ඔබට පමණයි ස්වාමීන් වහන්සේ හලෙලූයා යේසුස් වහන්සේගේ නාමයෙන් ස්වාමීන් වහන්සේ ස්තුතියි ස්වාමීන් ඔබගේ නිදහස්කම නිසා
ස්තුතියි. ඔබගේ මිදීම නිසා ස්තුතියි ස්වාමීන් වහන්සේ. යේසුස් වහන්සේගේ නාමයෙන් ස්වාමීන් වහන්සේ. වශම්දරනලවරියන්දේ. ඔරිකලලලවරියන්දේ නමන්දේ. හලෙලූයා. ස්තුතියි පියාණන් වහන්සේ. ප්‍රශංසා වේවා. හලෙලූයා. ස්තුතියි ස්වාමීන් වහන්සේ. ස්තුති කරනවා. ප්‍රශංසා වේවා. ස්තුතියි ස්වාමීන් වහන්සේ. සර්ව බලධාරී ජීවමාන දෙවියන් වහන්සේ. සර්ව වல்லමෙල ජීවනුල தகப்பனே පියාණන් දවසේ නමස්කාර කරන්නට වාසි දුන්නා වූ කරුණාව නිසා ස්තුතියි. இந்த நாளிலும் உம்மை ஆராதிக்க எங்களுக்கு கொடுத்த கிருபைக்காய் நன்றி ඔබ செலுத்துகிறோம். වහන්සේගේ සෙනග ඔබ වහන්සේ අතගසූ නිසා ස්තුති කරනවා පියාණනි. ஞானங்களை நீர் தொட்டபடினாலே உமக்கு ඔබ වහන්සේ ඔවුන්ගේ ජීවිතවල ඔවුන්ගේ ආත්මික ජීවිතවල අලුතු ප්‍රාණයක් ඔබ වහන්සේ ඇති කර නිසා ස්තුති කරනවා ස්වාමින් உம்முடைய වහන්සේ. வாழ்க்கையில ஆவிக்குரிய வாழ்க்கையில நீங்கள் ஒரு உயிர் மூச்சை கொடுத்தபடினாலே நன்றி. ස්වාමිනේ උන් ආශිර්වාද කරන්න ස්වාමින් වහන්සේ. உங்களால் ஆசீர்வதிப்பீராக. ස්වාමිනේ මේ සියලු වාතාවරණයන් වෙනස් වී ස්වාමින් වහන්සේ ඔබ වහන්සේ බොහෝසේ නොසොයන පිණිස ඔන්න ඔබ වහන්සේ ආශිර්වාද කරන්න දෙවියන් වහන්සේ. கர்த்தாவே இருக்கிற இந்த சூழ்நிலையிலும் உம்மை தேடத்தக்க உம்முடைய கிணி சேரத்தக்கதாக அவளை ஆசீர்வதிப்பீராக. හලෙලූයා දෙවි පියාණනි වහන්සේගේ බලවත් හස්තයට සියල්ල බාර කරනවා. යේසුස් වහන්සේගේ නාමයෙන් ස්වාමී. எல்லாவற்றையும் உம்முடைய வல்லமையுள்ள கரத்துக்குள்ளாய் ஒப்புக் கொடுக்கிறோம். இயேசுவின் நாமத்தினாலே. ආමේන්. අපි දේවචනය ඇසීම සඳහා ප්‍රධාන පාලකතුමාට ආරාධනා කර සිටිමු. தேவனுடைய வார்த்தையை பகிர்ந்து கொள்ளும்படியாக எங்களுடைய பிரதான போதகர் அவர்களை நாங்கள் அன்போடு கூட நாங்கள் அழைக்கிறோம். හොඳයි අද දවසේ සබත් දවසේ ඔබ හැම කෙනෙක්වම ජේසුස් වහන්සේගේ නාමයෙන් ආදරෙන් පිළිගන්නවා. மறுபடியுமான ஒரு ஓய்வு நாளிலே உங்கள் யாவரையும் இயேசுவின் நாமத்தினாலே வாழ்த்தி வரவேற்கிறோம். හැබැයි අද දවසේ විශේෂ දවසක්. இந்த நாள் வந்து ஒரு விசேஷமான நாள். ඒකට හේතුව අපි කියනවා අද පෙන්තකෝස්ත දවස කියලා. காரணம் நாங்கள் இன்றைக்கு சொல்லுகிறோம் பெந்தகோஸ்தே நாள். ජේසුස් වහන්සේ මැරිලා මලවුන්ගෙන් නැගිට්ටයින් පස්සේ இயேசு மரித்து உயிர்த்தெழுந்த பிற்பாடு ජේසුස් වහන්සේ ස්වර්ග අස්ත වුණායින් පස්සේ இயேசுவானவர் பரலோகத்துக்கு දවස් எடுத்துக்கொள்ளப்பட்ட 10කට පස්සේ ඒ කියන්නේ 50 වෙනි දවස 10 நாளைக்கு பின்பதாக அதாவது 50வது நாளில் ඒක පෙන්තකෝස්ත දවස හැටියට හඳුනනවා. அது பெந்தகோஸ்து நாளாக கொண்டாடப்படுகிறது. ඒකට හේතුව ඒක විශේෂ දවසක් වෙන්නේ அதுக்கு காரணம் அது விசேஷ நாளாக காரணம் උන්වහන්සේගේ ආලේපය එමෙත ශුද්ධාත්මන් වහන්සේව මුළු සභාවට වැගිරෙව්වා වූ දවසක් වෙන නිසා. பரிசுத்த ஆவியானவருடைய அபிஷேகம் முழு சபைக்கும் கடந்து வந்த நாளாக. ඊට පස්සේ තමයි සභාව ආරම්භ වෙන්නේ. அதற்கு பின்பதாக தான் சபையானது ඒ ஆரம்பிக்கப்படுகிறது. බය වෙලා හැංගිලා හිටියා වූ ඒ ගෝලයන්ගේ ජීවිතේ සම්පූර්ණ පරිවර්තනය වෙන්නේ ඒ ආලේපය ඒ බලය ඔවුන් ලැබුවායින් පස්සේ. பயந்து ஒளிந்து போயிருந்த சீஷருடைய வாழ்க்கை முழுவதுமாக மாற்றமடைந்து சபை ஸ்தாபிக்கப்பட்டது அதற்கு பிற்பாடு. ඉතින් මේ මොහොතේ ස්වාමින් වහන්සේ අපිට කතා කරන මෙන්න අපි යාඥා කරමු. தேவன் எங்களோடு பேசும்படியாக நாங்கள் ஜெபம் අද විශේෂ පෙන්තකෝස්ත දවසක් වෙන පිණිස අපි යාඥා කරමු. இந்த நாளானது விசேஷமான ஒரு பெந்தகோஸ்து நாளாக අද அமையும். ලෝක පුරා තියෙන සියලුම සභාවන් ඒ ආලේපය නැවත ලබන පිණිස තවත් බලවත්ව ලබන පිණිස අපි යාඥා කරමු. தேசத்தில் இருக்கிற சகல சபைகளும் இந்த பெந்தகோஸ்து மறுபடியும் அந்த அபிஷேகத்தை பெற்றுக்கொண்டு வல்லமையோடு செயல்படும். අපි ඇස් පියාගෙන අපි යාඥා කරමු. நாங்கள் கண்களை மூடி මම ඉල්ලා සිටිනවා පාස්ටර් රජීවන්ට යාඥා කරන්න කියලා. சர்வ வல்லமையுள்ள பிதாவே, සර්ව බලධාරී දෙවියන් වහන්සේ நீர் கொடுத்ததான அந்த ஓய்வு நாளுக்காய் நன்றி செலுத்துகிறோம். ස්වාමිනේ අපිට දුන්නා මේ සබත් දවස නිසා ස්තුතිවන්ත වෙනවා. எங்களுக்காய் கொடுத்த பரிசுத்த ஆவியானவருக்காய் மறுபடி நன்றி செலுத்துகிறேன் ஐயா. ස්වාමිනේ ඔබ වහන්සේට ස්තුතියි ඔබ වහන්සේ ශුද්ධාත්මන් වහන්සේ අපිට දුන්න නිසා. இந்த ஆண்டவரே இப்படியான ஒரு நாளிலே நீர் எங்களுக்காய் வாக்குத்தத்தம் பண்ணினவரை கொடுத்தபடிக்காய் நன்றி செலுத்துகிறோம். ස්වාමිනේ අප උදෙසාව පොරොන්දුනා වූ ඒ ශුද්ධාත්මන් වහන්සේව දුන්නා වූ දවස නිසා ඔබට අපි ස්තුතිවන්ත වෙනවා. மறுபடியுமாய் இந்த நாளிலே அந்த அபிஷேகம் ஆண்டவரே ஒவ்வொருவர் மத்தியிலும் கடந்து வருவதாக. ස්වාමිනේ නැවත මේ දවසෙත් ස්වාමිනේ එක්කෙනෙක්කෙනා තුලට එක්කෙනෙක්කෙනා වෙතට ඒ ශුද්ධාත්ම බලය නිදහස් වෙන පිණිස අපි යාඥා කරනවා. ஆண்டவரே இந்த வசனத்தை உம்முடைய வார்த்தையை நாங்கள் ஒப்புக் கொடுக்கிறோம். ස්වාමිනේ මේ වචනේ ඔබට බාරයි. உம்முடைய அபிஷேகம் வசனத்து கூடாய் வார்த்தை கூடாய் கடந்து வருவதாக. ස්වාමිනේ ඔබ වහන්සේගේ ආලේපය ඔබගේ වචන තුලින් ගලා එන පිණිස අපි යාඥා கேட்கிற කරනවා. ஒவ்வொரு செவிகள் இருதயங்கள் அந்த அபிஷேகத்தினாலே கொழுந்து விட்டு எரிவதாக. අසන්නා වූ හැම කෙනෙක් මේ කන් හදවත් ස්වාමිනේ ඔවුන් තුල ඒවා පිපිදෙන පිණිස අපි යාඥා කරනවා. உம்முடைய அபிஷேகம் எங்கள் மத்தியிலே கடந்து வருவதாக. ඒ ආලේපය අප මැද්දේ තිබෙන පිණිස අපි යාඥා කරනවා. சகல தடைகளையும் உடைத்தெறிகிறோம் இயேசுவின் நாமத்தினால். ස්වාමිනේ සියලු බාධාවන් යේසුස් වහන්සේගේ නාමයෙන් දුරු කරමින් අපි යාඥා කරනවා. இயேசுவின் நாமத்தினால். යේසුස් වහන්සේගේ නාමයෙන්. ஆமென். ආමේන්. ආමේන්. හොඳයි ස්වාමීන් වහන්සේට ප්‍රශංසාව වේවා. நல்லது, கர்த்தருக்கு மகிமை අද உண்டாவதாக. පෙන්තකෝස්ත දවස. இந்த பெந்தகோஸ்தே நாள் අවුරුදු 2000කට කලින් 2000 வருடங்களுக்கு ඒ முன்பதாக බය වෙලා සංගවිලා හිටියා වූ ගෝලයන්ට ඒ ලැබුණව ආලේපය ලැබුණව දවස.
பயந்து ஒளிந்து போய் இருந்ததான அந்த சீடர்களுக்கு தேவனுடைய அபிஷேகம் பெற்றுக்கொண்டதான நாள். එතනින් එහාට ඔවුන් හැම කෙනෙක්ම ඒ ආලේපෙන් පස්සේ ඒ පොරොන්දුව ලැබුවායින් පස්සේ ඔවුන්ගේ ජීවිතේ ස්වාමීන් යේසුස් වහන්සේ උදෙසා ඔවුන් ජීවිතේ පූජා කළා. அதற்கு பின்பதாக அந்த வாக்குத்தத்தம் பண்ணினவரை அந்த அபிஷேகத்தை பெற்ற பின்பதாக அவர்கள் இயேசுக்காய் தங்களுடைய வாழ்க்கையை ඊට பலியாக்கினார். පස්සේ පළවෙනි දේශනාවේ 3000ක් ගැලවීමට එනවා. முதலாவது පේතරුස්ගේ. பேதுருடைய முதலாவது பிரசங்கத்திலே 3000 பேர் ரட்சிக்கப்படுகிறார்கள். ඊළඟ දේශනාවේදී 5000ක් ගැලවීමට එනවා. அதன் பின்னர் இரண்டாவது பிரசங்கத்திலே 5000 பேர் ඒ ரட்சிக்கப்படுகிறார்கள். ආලේපෙන් පස්සේ නොකොඩවා ආස්කම් පුදුම දේවල් සිද්ධ වුණා. இந்த அபிஷேகத்தின் பின்பதாக தொடர்ச்சியான ஒரு அற்புத அடையாளங்கள் அங்கு நடைபெறுகிறது. පළවෙනි සියවසේ විතරක් නෙවෙයි මේක සිද්ධ වුණේ. முதலாம் நூற்றாண்டிலே மாத்திரமல்ல இது අද நடந்தது. දක්වත් සිද්ධ වෙනවා. இன்றைய நாள் வரைக்கும் நடந்து கொண்டிருக்கிறது. ඒකයි මේක සත්‍ය කියලා අපි කියන්නේ. ஆகவே தான் இதை சத்தியம் என்று අපි சொல்லுகிறோம். දන්නවා මේ මෑතක වික්ටර් රත්නායක ඒ ගායකතුමා ඒ සුවේ ලැබපු එක. எங்களுக்கு தெரியும் விக்ரம் ரத்னா அவர்கள் சுகம் பெற்ற பாடகர் சுகம் பெற்ற காரியம். ඔව් වික්ටර් රත්නායක. விக்டர் ரத்னா ඒ මා සුවේ ලැබුවා. அவர் சுகம் பெற்ற අද බොහෝ අය සුවේ ලැබු බවට අද සාක්ෂි දරනවා. இன்றைக்கு அநேகர் சுகம் பெற்றதாக சாட்சியிடுகிறார்கள். ඒව නිකන් කියනව නෙමෙයි. அது சாதாரணமாக சொல்லுகிறது. ඔවුන් ඇත්තටම ලැබපු නිසායි ඔවුන් කියන්නේ. அவர்கள் உண்மையாகவே பெற்றுக்கொண்டபடி බොරුවක් කියනවා නම් තේරුමක් නැහැ. பொய் சொல்லுவார்கள் எல்லாம் அர்த்தம் இல்லை. ඔව් බොරුවට ලැබුණා කියන එකේ තේරුමක් නැහැ. பொய்யாக சொன்னால் அதிலே அர்த்தம் இல்லை. ඇත්ත කිව්වා නම් ඒක බොහෝ අයට ආශිර්වාදයක්. உண்மையாக இருந்தால் அது ඒ அநேகருக்கு වගේම සුවේ ஆசீர்வாதம். ලැබපු අය නොකිය ඉන්නවා නම් ඒකත් ඇත්තටම ඒකත් මහා අපරාධයක්. சுகம் பெற்றவர்கள் அவர்கள் பேசாமல் இருப்பார்களானால் அது கவலைக்குரிய ஒன்று. මොකද ලැබපු අයට පුළුවන් වඩා හොඳින් සාක්ෂි දරන්න. பெற்றுக்கொண்டவர்களுக்கு முடியும் அதிகமாக சாட்சியிடுவது. හොඳයි අපි යමු අපි ක්‍රියා පළවෙනි පරිච්ඡේදය අපි යමු. நாங்கள் அப்போஸ்தலர் முதலாம் அதிகாரத்தை திருப்பி ඒකේ 6 වෙනි පදේ මෙන්න මේම කියනවා. 8ஆம் வசனம் இப்படியாக சொல்கிறது. අපි බලමු මේ වචනේ මොනවද කියන්නේ කියලා. அந்த வசனம் என்ன சொல்லுகிறது என்று நாங்கள் பார்ப்போம். හොඳයි කියමු. නුමුත් ශුද්ධාත්මයන් වහන්සේ නුඹලා කෙරෙහි පැමිණි කල නුඹලා බලය ලබන්නෝ විය. එවිට නුඹලා යෙරුසලමේද මුළු යුදෙයේද සමාරියේද පොළවේ සීමාව දක්වාද මාගේ සාක්ෂිකාරයෝ වන්නෝ යයි කීසේක. ආමේන්. මේ ස්ථානේ කියනවා ශුද්ධාත්මයන් වහන්සේ නුඹලා කෙරෙහි පැමිණ කල பரிசுத்த ஆவி உங்களிடத்தில் வரும்போது නුඹලා බලය ලබන්නෝ. நீங்கள் பலன் அடைந்து මොන බලයද? என்ன பலன்? ඇත්තටම කිව්වොත් අධිකාරීත්වය. உண்மையாக சொல்லணுமா இருந்தால் அதிகாரம். ඒ අධිකාරීත්වය අපි ලබනවා. அந்த அதிகாரத்தை நாங்கள் பெற்றுக்கொள்வோம். මොකක්ද අධිකාරීත්වය? என்ன அதிகாரம்? යක්ෂයාට විරුද්ධව ඉට ගන්න පුළුවන්. பிசாசுக்கு விரோதமாய் நிற்கிறது. යක්ෂයා විසින් බැඳලා තියෙන දේවල් අපිට නිදහස් කරන්න පුළුවන්. பிசாசினாலே பிடிக்கப்பட்டிருக்கிறதை விடுதலையாக்கும். මනුෂ්‍යයන්ව යක්ෂයා විසින් දීලා තියෙන රෝගයෙන් මිනිසුන්ව සුව කරන්න පුළුවන්. பிசாசினாலே கொடுக்கப்பட்டிருக்கிற வியாதியிலிருந்து சுகத்தை ජේසුස් கொடுக்கும். වහන්සේගේ නාමයෙන් අපි යාඥා කරනකොට අපි ප්‍රකාශ කරනකොට ඒ රෝගිය සුව වෙනවා, යක්ෂාත්මය දුර වෙනවා. இயேசுவின் நாமத்தினாலே என்று சொல்லி நாங்கள் ஜெபிக்கும் பொழுது அந்த நோய் சுகமாகிறது, அந்த பிசாசிலிருந்து මේ விடுதலையாகும். ශුද්ධාත්මය ආලේපය ලැබුවා හැම කෙනෙකුටම තියෙන මේ වරප්‍රසාදයක් මේක. இந்த பரிசுத்த ஆவியானவருடைய அபிஷேகம் பெற்ற யாவருக்கும் இருக்கிறதான ஒரு මේක வரப்பிரசாதம். born again කිතුණුවන්ට තියෙන වරප්‍රසාදයක්. இது மறுபடி பிறந்தவர்களுக்கு இருக்கிறதான ஒரு මොකද வரப்பிரசாதம். ඒ අයට ඒ බලය ඒ ආලේපය තියෙනවා. அவர்களுக்கு அந்த வல்லமையும் அந்த அபிஷேகமும் இருக்கிறது. ඔබට සැකයි න? உங்களுக்கு சந்தேகம் ඔබ ගිහලා යාඥා කරලා බලන්න. நீங்கள் சென்று ஜெபித்து பாருங்க. රෝගීන් කීප දෙනෙකුට ඔබ යාඥා කරන්න. நீங்கள் போய் வியாதிப்பட்ட சிலருக்கு ஜெபியுங்கள். ඔව් බලන්න යේසුස් වහන්සේ සුවය දෙනවද නැද්ද කියලා. இயேசு சுகம் கொடுக்கிறாரா ඒතකොට ඔබ இல்லையா? දන්නවා ඒක වෙනවද නැද්ද කියලා. அப்பொழுது உங்களுக்கு தெரியும் அது நடக்கிறது. ඔබව පාවිච්චි වෙනවද නැද්ද කියලා දන්නවා. நீ உங்களை பயன்படுத்துகிறாரா இல்லையா என்பது. ඔව් සමහරට ඒ වෙලෙම සුව වෙන්න පුළුවන්. சில நேரம் அந்த இடத்திலே சுகம் கிடைக்கலாம், සමහර ටික කාලයක් යන්නත් පුළුවන්. சில நேரம் காலம் செல்லலாம். නමුත් ඔබගේ යාඥාවේදී යමක් වෙන්නම ඕනේ. ඔබ born again නම් ඔබ ශුද්ධාත්මය ලබලා තියෙනවා නම්. நீங்கள் மறுபடி பிறந்தவர்களாய் இருந்தால், நீங்கள் பரிசுத்த ஆவியானவரை பெற்றிருந்தால் உங்களுடைய ஜெபத்திலே ஒரு காரியம் நடக்கவே வேண்டும். ඉතින් මෙතන කියන ශුද්ධාත්මයන් වහන්සේ නුඹලා කෙරේ පැමිණ කල නුඹලා බලය ලබන්නෝය. பரிசுத்த ஆவி உங்களிடத்தில் வரும்போது நீங்கள் பலன் அடைந்து එවිට නුඹලා ජෙරුසලේමේද මුළු යුදේද සමාරියේද පොළවේ සීමාව දක්වා මාගේ සාක්ෂිකාරයෝ වන්නෝය. எருசலேமிலும் யூதேயாவிலும் யூதேயா முழுவதிலும் சமாரியாவிலும் பூமியின் கடைசி பரியந்தம் எனக்கு சாட்சிகளாய் இருப்பீர்கள். ජෙරුසලේමේ කියන්නේ ඊශ්‍රායලේ තමයි ඒක. எருசலேம் என்று சொல்லும் பொழுது அது இஸ்ரேல். ඒක යුදේය කියන්නේත් ඒ තමයි. யூதேயா என்று சொல்லுவதும் அதுதான். සමාරිය කියන්නේත් ඒම තමයි. சமாரியா என்று சொல்லுவதும் அதுதான். ඒ කියන්නේ අපි දැන් කිව්වොත් එහෙම අපි ලංකාව ගත්තොත් நாங்கள் இன்றைக்கு சொல்லுவோம் எங்களுடைய இலங்கையை எடுத்துக்கொண்டால் කොළඹ නුවර නුවරඑළියා වගේ තමයි. கொழும்பு, கண்டி, நூரெலியா. ඔව්. හැබැයි ඊට පස්සේ කියනවා පොළවේ සීමාව දක්වා මාගේ සාක්ෂිකාරයෝ அதன் වන්නෝය. பின்பதாக சொல்லப்படுகிறது பூமியின் கடைசி பரியந்தம். ඉතින් අද ලංකාවට මේ පණිවිඩය ඇවිල්ලා තියෙනවා. இன்றைக்கு இலங்கைக்கு இந்த செய்தி අවුරුදු வந்திருக்கிறது. 2000කට කලින් ඔය කියපු මේ ප්‍රකාශනය අද මේක සැබෑවක් වෙලා තියෙනවා.
2000 வருடங்களுக்கு முன்பதாக சொன்ன இந்த காரியம் இன்றைக்கு உண்மையாக இருந்தது. මේ ශාක්ෂියම මේ පදයේම ඇති ඇත්තට ජේසුස් වහන්සේගේ ප්‍රකාශනයේ සත්‍යයි කියලා අපිට විශ්වාස කරන්න. இந்த வசனம் போதும் இந்த காரியம் போதும் இயேசு சொன்ன காரியம் அது உண்மை என்பது. අපි ජේසුස් වහන්සේ පිළිගන්නවා නම් අදහනවා නම් நாங்கள் இயேசுவை ஏற்றுக்கொண்டால் நாங்கள் பின்பற்றினால் අපිටත් ඒ ශුද්ධාත්මයන් වහන්සේ දෙවියන් වහන්සේ දැන් දෙනවා. அந்த பரிசுத்த ஆவியானவர் எங்களுக்கு இப்பொழுது ඒක கொடுக்கப்படுவார். ලැබුවයින් පස්සේ ඔහුට නිහඬ වෙන්න බෑ. ඌ අනිවාර්යයෙන්ම සාක්ෂිකාරයෙක් වෙනවම තමයි. அதை பெற்றுக்கொண்ட பின்பாடு அவர் அமைதியா இருப்பதல்ல, அவர் சாட்சியாய் ඔව් மாறுவார். මොන ආගමක හිටියත් මොන පසුබිමේ ඉඳලා ආවත් ශුද්ධාත්මයන් වහන්සේ ලැබුවයින් පස්සේ ඔහු අනිවාර්යයෙන්ම අනිත් අයට ජේසුස් වහන්සේ ගැන කතා කරනවම තමයි. அவர் எந்த பின்னணியிலிருந்து வந்தாலும் எந்த மதத்தை சேர்ந்தவராய் இருந்து வந்தாலும் அவர் பெற்றுக்கொண்ட பிற்பாடு இயேசுவை குறித்து මොකද சாட்சி ශුද්ධාත්මයන් වහන්සේ අප කෙරේ ආව පැමිණුණයින් පස්සේ අප තුල තියෙන සමාදානය හරි විශාලයි. பரிசுத்தாவியானவர் எங்களுக்குள்ளாய் வந்த பிற்பாடு எங்களுடைய சமாதானம் அது අපිට விசாலமாய் තියෙන இருக்கும். බලය අධිකාරීත්වය වෙනයි. எங்களுக்கு இருக்கிற வல்லமை, எங்களுக்கு இருக்கிற அதிகாரம் அது வித்தியாசம். ජනාධිපතිතුමාටත් වඩා අධිකාරීත්වය බලය අපිට තිබෙනවා. ஜனாதிபதியை காட்டிலும் அதிகாரம் எங்களுக்கு இருக்கிறது. ඔව් ඔහුට පුළුවන් මේ පෙනෙන දේත් එක්ක ඔහුට ගැටෙන්න ජනාධිපතිතුමාට. ஜனாதிபதிக்கு முடியும் காண்கிற காரியத்திலே அவருக்கு ඔහුට அதிகாரம் අන බල දෙන්න පුළුවන් ඒ පෙනෙන දේවල් එක්ක. அவருக்கு ஆணையிட முடியும், அதிகாரம் கொடுக்க முடியும் காண்கிற காரியத்திலே නමුත් மாத்திரம். අපිට විශේෂ බලය නොපෙනෙන්නව අන්ධකාරය යක්ෂයත් එක්ක යක්ෂයට විරුද්ධව අපිට අන බල දෙන්න ඔහුගේ ක්‍රියාවන් නැති කරන්න අපිට බලය දීලා තියෙනවා. எங்களுக்கு முடியும் காணாதிருக்கிறதான பிசாசுனுடைய அந்தகார கிரியைகள் அவனுடைய இறுதியின் காரியங்களுக்கு அங்களுக்கு எதிர்த்து நின்று අද ஆணையிட முடியும். අපේ රටේ එන්නව හැම කෙනෙක්ම කියන්නේ අපි මේ රට ගොඩනගනවා කියලා. எங்களுடைய நாட்டில் இருக்கிற எல்லாரும் சொல்லுகிறார்கள் எங்களுடைய நாட்டை கட்டி අපි எழுப்புவோம். මේ රටේ ආරක්ෂාව අපි ස්ථාවරය කරනවා කියලා. எங்களுடைய நாட்டிலே பாதுகாப்பை நாங்கள் ඒ ஸ்திரப்படுத்துவோம். දෙකම නැහැ දෙකම කරන්නත් බෑ ඒගොල්ලන්ට. அது ரெண்டும் இல்லை, ரெண்டையும் செய்யவும் முடியாது. ඒක ඒගොල්ලන් කරන්න ඕනේ නා. அவர்கள் அதை செய்ய வேண்டுமானால் ඒකේ පිටිපස්සේ තියෙන ඔය අන්ධකාරය නැති වෙන්න ඕනේ. அதற்கு பின்பதாக இருக்கிற அந்த அந்தகாரம் இல்லாது போக வேண்டும். එන හැම රජයක්ම කියන්නේ අපි මේ හොර බොරු දූෂණය අපි නැති කරනවා කියලා. வருகிற எல்லா அரசாங்கமும் சொல்லுகிறது இந்த பொய் ஊழலை நாங்கள் இல்லாமல் ஆக்குவோம். ඒක නැති වෙලාද? அது இல்லாமல் போய் මොන පාට මේ රටේ ආණ්ඩු කරනකොට ඒක නැති වුණාද? எந்த கலர் இந்த நாட்டிலே ஆண்டு இருந்தாலும் அது இல்லாமல் போயிருக்கா? කවදාවත් නැති වුණේ නැහැ. ஒரு நாளும் அது இல்லாமல் போகவில்லை. තනි තනි පාට ආවා ඒත් කරන්න බැරි වුණා. පාටවල් දෙකක් එකතු වෙලා කරන්න ආවා ඒත් ඒක හරි ගියේ නැහැ. தனித்தனி கலராக வந்தது அப்பையும் முடியவில்லை, கலர்கள் ஒன்றாய் சேர்ந்து வந்தும் முடியவில்லை. මොකද ඒක මනුෂ්‍යයට කරන්න බෑ. காரணம் மனிதனுக்கு அது මොකද செய்ய ඔහු முடியாது. තුල තියෙන මේ හොරකම් කරන ආත්මේ මනුෂ්‍යන්ට බෑ උගෙන් ගන්න. அவர்களுக்குள்ள இருக்கிறது திருடுகிற ஆவி, ஆகவே அந்த மனிதனுக்கு முடியாது. හොරකම් කරලා හවුනොත් පොලිසිය දාලා දඩුවම් කරලා ඒ හොරකම මොනාරි කරන්න පුළුවන්. නමුත් ඔහුගේ හදවත වෙනස් කරන්න බෑ. මොකද ඔහු හොරෙක් නිසා. அவர் திருடி இருக்கிறபடினாலே அவர் சிறை தண்டனை பெற்று அவர் மறுபடியும் வந்தாலும் அவருடைய தண்டனை முடிந்து வந்தாலும் அவர் உள்ளம் இருக்கிறபடினாலே அவர் மாற்ற முடியும். මොන පාටෙන් ආවත් මොන ධර්මයක මොන ආගමක හිටියත් ඔහුට එක කරන්න බෑ. அவர் என்ன கலர்ல வந்திருந்தாலும் என்ன தர்மங்களில் இருந்திருந்தாலும் அவர் என்னப்படியா இருந்தாலும் அவர் மாற்ற ඒක முடியாது. කරන්න බෑ ඔහුට. அவருக்கு அதை செய்ய මොකද முடியாது. හොරකම ඒ ආත්මය අපි කටත් පේන්නේ නැති එකක්. திருடுகிற ஆவி யாருக்கும் கண்களுக்கு தெரிகிறது இல்லை. හැබැයි මේ බයිබල් කාරෝ මේ born again කියන කට්ටිය යාඥා කරනවා නම් රැහැදවල් යාඥා කරනවා නම් ඒවා ඒ විදියටම සිද්ධ වෙන්න යනවා. இந்த மறுபடி பிறந்த மனித இந்த கிறிஸ்தவர்கள் இவர்களை ஜெபித்தால் அந்த காரியம் அப்படியே நடக்கும். මොකද ඔවුන් තුල තියෙන මේ හොරකමේ චේතනාව ඒ ආකල්පය ඒ ආත්මය ඔවුන්ගෙන් ගියොත් තමයි ඔවුන් හොරකම් කරන එක නතර කරන්නේ. அவருடைய திருடுகிற அந்த எண்ணம், திருடுகிற அந்த சுபாவம் அவர்களை விட்டு போனால்தான் அவர்களுக்கு அதிலிருந்து மாற்றம் ඒ வரும். බොරු කියන ආත්මය ඔවුන් ගියොත් තමයි ඔවුන් ඇත්ත කතා කරන්න පටන් ගන්නෙ. பொய்யின் ஆவி அவர்களை விட்டு போனால்தான் அவர்கள் உண்மையை பேச முடியும். නැත්නම් ඔවුන්ව ආරක්ෂා කරන්න ඔවුන්ගේ පක්ෂ ආරක්ෂා කරන්න ඔවුන්ගේ දේපොළ ආරක්ෂා කරන්න ඕනම එකක් කරයි. මිනිත් මරයි. அவர்களுடைய கலரை, அவர்களுடைய கட்சியை அவர்கள் பாதுகாப்பதற்கு அவர்கள் எதுவும் செய்வார்கள், கொலை கூட செய்வார்கள். මොකද අපිට අවශ්‍යයි ශුද්ධාත්මයන් වහන්සේ. எங்களுக்கு அவசியம் ශුද්ධාත්මයන් වහන්සේ පැමුණුණයින් පස්සේ ඔවුන්ට හොරකම් කරන්න බෑ. பரிசுத்தாவியானவர் வந்த பிற்பாடு அவருக்கு திருட முடியாது. born again කියන්නේ හොරකම් කරන්නේ නැහැ අය. மறுபடி பிறந்தவர்கள் திருடுகிறதில்லை. ඔවුන් අපවිත්‍ර දේවල් කරන්නේ නැහැ. அவர்கள் பிழையான காரியங்கள் ඒක செய்கிறார்கள். තමයි වෙනස. born again කියනවා අයගේ වෙනස. அதுதான் மறுபடி பிறந்தவருடைய ඔවුන් හරි දේ வித்தியாசம். කරයි හරි දේ උදෙසා ජීවිතේ පූජා කරයි. அவர்கள் சரியானதை செய்வார்கள், சரியானதுக்காய் தங்களுடைய வாழ்க்கையை ඒ නිසා அர்ப்பணிப்பார்கள். අපිට පැහැදිලි මේ බය අදුකමේ ආත්මෙත් ඔවුන්ගෙන් නැති වෙනවා. හරි දේ කරන්න උන්ට නිර්භීතකම එනවා. அவர்கள் பயம் என்கிற அந்த ஆவி கடந்து போகிறது, அவர்கள் எதையும் தைரியமாய் செய்வதற்கு பலன் உண்டாகிறது. හරි දේ කරන්න පුළුවන්කම ලැබෙනවා. சரியானதை செய்கிறதற்கு මොකද பலன் கிடைக்கிறது. ඒකට අපි හඳුනනවා ශුද්ධාත්මයන් වහන්සේ කියලා. அதை நாங்கள் அறிகிறோம், பரிசுத்த
பரிசுத்த ஆவியானவர் ජේසුස් වහන්සේ කියන ගෝලයන්ට ශුද්ධාත්මන් වහන්සේ නුඹලා කෙරෙහි නුඹලා කෙරෙහි පැමිණ කල නුඹලා බලය ලබන්නෝය එවිට නුඹලා මගේ සාක්ෂිකාරයෝ වෙනවා කියලා. பரிசுத்த ஆவி உங்களிடத்துல வந்து நீங்க பலனடைந்து எனக்கு சாட்சிகளாய் இருப்பீர்கள் என்று. ආමේන්. ඒක අද සැබෑ වෙලා තියෙනවා. ஆமென். அது இன்றைக்கு අද ලංකාවේ විශාල පිරිසක් ගැලීම ලැබලා තියෙනවා. இன்னைக்கு அதிகமானவர்கள் අද විශාල ரட்சிக்கப்பட்டிருக்கிறார்கள். පිරිසක් දෙවියන් වහන්සේ අත්දකින්න පුළුවන්කම ලැබිලා තියෙනවා. அதிகமானவர்கள் இயேசுவை அனுபவித்து இருக்கிறார்கள். ඒක මැද පෙරදිග රටවල වලත් ඒ මිනිසුත් මේවා අත්දකිමින් සිටිනවා. மத்திய நாடுகளில் இருக்கிறவர்களும் அதை அனுபவித்து ඒ නිසා இருக்கிறார்கள். කිසිම කෙනෙකුට බෑ මේ ක්‍රිස්තුස් වහන්සේගේ පණිවිඩේ එන්න ආංචි දාන්න තානමක් දාන්න බෑ දාගෙන හිටපේව ඔක්කොම අද කලප්ස් වෙලා අද ඒවා නැති වෙලා තිබෙනවා. இன்றைக்கு எந்த இதுவும் இந்த கிறிஸ்தவ காரியங்களை குறித்து தடை பண்ண முடியாத தடை பண்ணினவர்களும் அதுவும் முடிந்து அழிந்து போயிருக்கிறது. මැද පෙරදිග නීතියක් තිබුණා ක්‍රිස්තියානි ආගම ගෙනාවොත් බයිබල් ගෙනාවොත් ඔවුන්ගේ බෙල්ල කපනවා කියලා ඒ නීතිත් අද කැලෑවටම ගිහිල්ලා තියෙනවා. මොකද ඒක කරන්න බෑ. මොකද මේක දෙවියන් වහන්සේගේ පණිවිඩයක් දෙවියන් වහන්සේගේ වැඩක්. மத்திய நாடுகளில் இருந்தது வேதாகமம் கொண்டு வர இல்லாது ஜபிக்க இல்லாது என்று சொல்லி ஆனால் அதை ஒன்றும் நடக்கவில்லை. அது எல்லாமே வீணா போயிட்டு எல்லாமே முடிஞ்சு போயிட்டு காரணம் இது சத்தியமா இருக்கிற ඊට කලින් ගෝත්‍රවලත් මේ ප්‍රශ්න තිබුණා. இது கோத்திரங்களிலே இந்த பிரச்சனை வந்தது. අපේ රටත් මේ ප්‍රශ්න තියෙනවා. எங்களுடைய நாட்டிலும் இந்த பிரச்சனை අපි இருக்கு. මිනිස්සු කැමති නැහැ ගමට යේසුස් වහන්සේගේ පණිවිඩය එනවට. மனிதர்கள் விருப்பமில்லை கிராமத்துக்கு இயேசுவினுடைய சுவிசேஷம் ඔව් கடந்து ඒතර போகும். පල්ලියක් හැදෙනවට මිනිස්සු කැමති නැහැ. அந்த இடத்துல சபை கட்டப்படுவதற்கு එතන விருப்பமில்லை. මිනිස්සු මේ ගල් ගස් වලට වැඳගෙන හිටපු මිනිස්සු දැන් ජීවමාන දෙවියන් වහන්සේට වඳිනවට මිනිස්සු කැමති නැහැ. ඇයි කියලා දන්නෙත් නැහැ. இந்த கல்லுக்கும் மரங்களுக்கும் வணங்கி கொண்டிருந்தவர்கள் உண்மையான தேவனை தொழுது கொள்வதற்கு ஜனங்களுக்கு விருப்பம் අපි இல்லை. තවත් තොইලයක් දාලා ගල් ගස් වලට වැඳගෙන හිටියනම් මිනිස්සු හරි කැමති ඒකට. நாங்கள் இன்னும் ஏதாவது செய்து நாங்கள் கல்லுக்கும் மண்ணுக்கும் நாங்கள் வணங்குவோமா இருந்தால் அவர்களுக்கு விருப்பம். බොරු දේවල් කරනවට මිනිස්සු කැමති. මොකද මිනිස්සු ජීවත් වෙන්නේ බොරු වෙන්න. ඉතින් මිනිස්සු බොරුව කරන මිනිස්සුන්ට කැමති. பொய் செய்வதற்கு ஜனங்களுக்கு விருப்பம் என்று அவர்கள் பொய்யிலே வாழ்கிறபடினாலே பொய் அவர்களுக்கு பிடிக்கும். අසත්‍ය ඉන්න මනුෂ්‍ය කැමති අසත්‍යයෙන් අනිත් පැත්තට ඉන්නවට. அசத்தியத்தை செய்கிற மனிதனுக்கு விருப்பம் அசத்தியமான காரியங்களோடு இணைவது. බේබද්ද කැමති අනිත් පැත්තට බොනවට. குடிக்கிறவர்களுக்கு விருப்பம் மற்றவர்களையும் குடிப்பவர். බොන්න නැතු හිටියම ඔවුට ඒක දිරවන්නේ නැහැ. அவர்கள் குடிக்காம இருந்தால் அவருக்கு அது சமிக்காது. ඔව් ඔව් කියයි උඹ පිරිමියෙක්ද කියලා හායි. அவரை பார்த்து கேட்பாங்க நீ ஒரு ஆம்பளையா, උඹ ෂොට් එකක් ෆිට් එකට බොන්න කියයි. நீ ஒரு சொட்டோன்னு அடிக்கலாம் தானே ஒரு ஃபிட்டுக்கு. ඔන්න ඕක තමයි ලෝකයද. இதுதான் உலகம். ඉතින් අපි තේරුම් ගන්න මේ බොරුව. நாங்கள் விளங்கிக் கொள்ள வேண்டும் இந்த අපිට பொய்யை. පැහැදිලි ශුද්ධාත්මන් වහන්සේ පැමිණ කල අපි බලය ලබනවා. பரிசுத்தாவியன் வரும்பொழுது நாங்கள் பலன் அடைவோம். හොඳයි ඊට පස්සේ අපි සාක්ෂිකාරයෝ වෙනවා. அதன் பின்பு நாங்கள் சாட்சிகளாய் ජේසුස් වහන්සේ කියන නුඹලා මගේ සාක්ෂිකාරයෝ වෙනවා කියලා. நீங்கள் எனக்கு சாட்சிகளாய் එවිට இருப்பீர்கள். නුඹලා ජෙරුසලේමේද මුළු යුදේද සමාරියද පොළවේ සීමාව දක්වා මාගේ සාක්ෂිකාරයෝ වෙනවා කියලා. எருசலேமிலும் யூதேயாவிலும் முழுவதிலும் சமாரியாவிலும் பூமியின் கடைசி ජේසුස් වහන්සේ කීයක් හරි දීලා මේක කරේ නේ. இயேசு எவ்வளவு சரி கொடுத்து இதை செய்யவில்லை. ජේසුස් වහන්සේ කාටවත් සල්ලි දීලා සේවය ගත්තෙත් නැහැ සේවය කරෙත් නැහැ. அவர் காசு கொடுத்து யார்ட்டையும் ஊழியம் பெறவும் இல்லை ஊழியம் செய்யவும் හැබැයි இல்லை. ඒ අය ඔක්කොම ජේසුස් වහන්සේ ජීවිතේම පූජා කළා. ஆனால் அவர்கள் யாவரும் இயேசுவுக்காய் தங்களுடைய வாழ்க்கையை අද அர்ப்பணித்தார்கள். මිනිස්සු දහස් ගණන් සිය ගණන් ලක්ෂ ගණන් මිනිස්සු ඉන්නවා ජීවිතේ පූජා කරන්න යේසුස් වහන්සේ දෙසා. இன்றைக்கு 1000 லட்சக்கணக்கான ஜனங்கள் இருக்கிறார்கள் இயேசுவுக்காய் தங்களுடைய வாழ்க்கையை හැබැයි அர்ப்பணிக்க. අනිත් අයව පූජා කරගන්නේ නැහැ. அவர்கள் மற்றவர்களை பலியாக்குவதில்லை. තමුන් පූජාවේ. அவர்கள் பலியாக்குகிறார்கள். අනිත් ආගම් වල අය නම් අනිත් අයව පූජා කරගන්නවා. மற்றவர்கள் மதங்கள் என்று சொன்னா மற்றவர்களை අනිත් பலியாக்குகிறார்கள். අය මහන්සි වෙලා ඔක්කොම වෙලා ඒගොල්ලන්ට කණ්ඩ දෙන්නත් ඕනේ, බොණ්ඩ දෙන්නත් ඕනේ, අඳින්න දෙන්නත් ඕනේ, ඊට පස්සේ වඳින්නත් ඕනේ අයට. மற்றவர்கள் உழைத்து அவர்களுக்கு அவர்கள் உடுத்த வேணும், சாப்பாடு கொடுக்க வேணும், அவர்களை வணங்கவும் வேணும். ඉතින් ඒකට ලස්සන වචනයක් තියෙනවා ඕම කරාම පින් හම්බෙනවා කියලා. நல்ல வார்த்தை இருக்கிறத அப்படி செய்வார்கள் என்று சொன்னா அவர்களுக்கு புண்ணியம் கிடைக்கும். ඉතින් එහෙම කියේ කිය ජීවත් වෙන කොටසක් ඉන්නවා. அப்படி சொல்லி சொல்லி வாழுகிற ஒரு குழு இருக்கு. ඉතින් මේ ලබන මනුෂ්‍යයට පින් හම් වේද? எடுக்கிற மனுஷனுக்கு புண்ணியம் கிடைக்குமா? තියෙනවත් නැති වෙලා ඌ මේ පොළවෙත් නැහැ එළවෙත් නැතු යනවා ඌට. මොකද ඌට පිනක් නැහැ නේ. ඉතින් ඌ අනිත් අයගේ ලබනකොට කරොත් නෝ පිනක් හම්බෙන්නේ. அவர் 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 எல்லாம் எடுக்கிறபடினாலே அவருக்கு பூமியில ஒன்றும் இல்லை, அவர் புண்ணியமும் இல்லை, ஒன்றும் இல்லை அவருக்கு. ජේසුස් වහන්සේ අනිත් අයගේ ජීවිතේ පූජා කළා. இயேசு மற்றவர்களுக்காக අනිත් வாழ்க்கை අයගේ රෝගවත් සුව කළා. அவர் வியாதியை சுகமாக்கினார். යක්ෂාත්ම දුරු කළා. பிசாசை துரத்தினார். මිනිසුන්ට සමාදානය දුන්නා. மனிதனுக்கு சமாதானம் கொடுத்தார். බලාපොරොත්තුවක් දුන්නා. எதிர்பார்ப்பை උන්වහන්සේ கொடுத்தார். ජීවමාන බව ඔප්පු කළා. அவர் உயிரோடு இருப்பதாக අවුරුදු உறுதிப்படுத்தினார். 2000කට කලින් විතරක් නෙමෙයි අදත් ඒ ජේසුස් වහන්සේ ඔප්පු කරමින් සිටිනවා. 2000 வருடங்களுக்கு முன்பதாக மாத்திரமல்ல இன்றைக்கும் அவர் உறுதிப்படுத்துகிறார். ඉතින් දෙවියන් වහන්සේ ප්‍රශංසා වේවා ඒ පණිවිඩය අද ඔබටත් මටත් ලංකාවටත් හම්බෙලා තියෙන නිසා. இயேசு தேவனுக்கு மகிமை உண்டாவதாக அந்த செய்தி உங்களுக்கும் எனக்கும் இலங்கை தேசத்துக்கும் கிடைத்ததற்கு. හොඳයි ඊට පස්සේ ජේසුස් වහන්සේ මේ කාරණාව කියද්දිම උන්වහන්සේ ස්වර්ගයට ඔසවා ගනු ලැබුවා කියලා කියනවා. அதுக்கு பின்பு சொல்லப்படுகிறது சொல்லிக் கொண்டிருக்கும் பொழுது அவர் பரலோகத்துக்கு எடுத்துக் கொள்ளப்பட்டார். හොඳයි 9 වෙනි පදය. උන්වහන්සේ මේ කාරණා කී කල්ලි
ඔවුන් බලා සිටියදීම ඔසවාගනු ලැබ වලාකුළකින් වැසී ඔවුන්ට නොපෙනී ගියසේක. මේ කාරණාව ගෝලියෝ දැක්ක ඔවුන්ගේ ඇස්වලට. இந்த காரியத்தை சீடர்கள் அவருடைய கண்களாலே මේ கண்டார்கள். කාරණාව මේ අවසාන මේ ප්‍රකාශනය කරද්දී ජේසුස් වහන්සේ මෙන්න මේම ස්වර්ගයට ඔසවා ගනු ලැබුවා. அவருடைய கடைசியாக அவருடைய அறிக்கையை இருக்கும் பொழுது அவர் அவர்களுக்கு முன்பாக ගෝලියෝ எடுத்துக்கொள்ளப்பட்டார். දැන් උඩ බලන් ඉන්නවා. சீடர்கள் இப்பொழுது மேலே 40 பார்த்துட்டு වෙනි இருக்கிறார்கள். දවසේ වෙනකොට ජේසුස් වහන්සේ මැරිලා මලුන්ගෙන් නැගිටලා එළිදරව් වෙලා කළ යුතු කාරණාව සේවය මිෂන් එක දීලා ඒ කරන්න අවශ්‍ය ආධිපත්‍ය බලයක් දීලා උන්වහන්සේ ස්වර්ගයට ඔසවා ගනු ලැබුවා. 40 நாளைக்குள்ளாக அவர் உயிர்த்தெழுந்து 40 நாளைக்கு பின்பதாக அவர்களோடு கூட இருந்து அவர்களுக்கு தன்னுடைய தரிசனம் தன்னுடைய காரியங்களை கொடுத்து இயேசுவானவர் எடுத்துக்கொள்ளப்படுகிறார். ඊට පස්සේ ගෝලියෝ දැන් උඩ බලන් ඉන්නවා. இப்பொழுது சீடர்கள் மேலே பார்த்து கொண்டிருக்கிறார்கள். 10 වෙනි පදේත් අපි පොඩ්ඩක් බලමු. 10ஆம் வசனத்தையும் பார்ப்போம். උන්වහන්සේ යන කල ඔවුන් ස්වර්ගය දෙස ඕනෑකමින් බලා සිටියදී සුදු වස්ත්‍ර ඇන්දා වූ මනුෂ්‍යයන් දෙදෙනෙක් ඔවුන් ළඟ සිට 11 වෙනි පදේ ගලිලේ මනුෂ්‍යයනි නුඹලා ස්වර්ගය දෙස බලා සිටින්නේ මක් නිසාද? නුඹලා කෙරෙන් ස්වර්ගයට ඔසවාගනු ලැබූ මේ යේසුස් වහන්සේ ස්වර්ගයට යනවා නුඹලා දුටු ආකාරයෙන්ම එනවා ඇතැයි ඔවුන්ට කීවෝය. හොඳ අපිට පැහැදිලි මේ සුදු වස්ත්‍ර හැන්දා වූ දෙන්නෙක් මේ කාරණාව කියනවා කියලා. எங்களுக்கு தெரியும் வெண்மையான வஸ்திரம் தரித்த ரெண்டு பேர் அந்த ඔවුන් காரியத்தை කියන சொல்லுகிறார்கள். ගලිලිය මිනිස්සුනි නුඹලා ස්වර්ග දේශ බලා සිටින්නේ මොකක් නිසාද? கலிலேயரக மனுஷரே நீங்கள் ஏன் வானத்தை அண்ணாந்து பார்த்து நிற்கிறீர்கள்? නුඹලා මේ බලන් ඉන්නේ ජේසුස් වහන්සේ ස්වර්ගයට ඔසවා ගනු ලැබූ මේ ජේසුස් වහන්සේ ස්වර්ගයට යනවා නුඹලා දුටු ආකාරයෙන්ම එනවා ඇතයි ඔවුන්ට කීසේක. உங்களிடத்திலிருந்து வானத்துக்கு எடுத்துக்கொள்ளப்பட்ட இந்த இயேசுவானவர் எப்படி உங்கள் கண்களுக்கு முன்பாக வானத்துக்கு எழுந்தருளி போனாரோ அப்படியே மறுபடியும் வருவார். මේ ගියා වූ ජේසුස් වහන්සේ නැවත එනවලු. கடந்து போன இந்த இயேசு மறுபடியும் வருவார். ඔව් අපි ගොඩක් අය අහලා තියෙනවා. அநேகர் கேட்டிருப்பீர்கள். එච්චරක් නෙවෙයි කතාව. அவ்வளவு ජේසුස් වහන්සේ එන්න කලින් මොනවද වෙන්නේ කියන කාරණාවත් ලියලා තියෙනවා. இது மாத்திரமல்ல இயேசு வருவதற்கு முன்பதாக என்ன நடக்கும் என்கிற காரியம் අපි எழுதியிருக்கிறது. මේ දැන් ඉන්නේ අවසාන කාලේ. நாங்கள் இப்பொழுது இருக்கிறது கடைசி காலம். අපිට කියනවා නම් ඒ අවසාන කාලේ බොහෝ දේවල් සිදු වෙලා ඉවරයි. நாங்கள் சொல்லுவோமானால் இந்த கடைசி காலத்தில் அநேக காரியம் තව நிறைவேறும். ස්වල්ප කාලයකින් ජේසුස් වහන්සේ මේ පොළොවට එනවා. இன்னும் சிறிது காலத்துக்குள்ள இயேசு இந்த பூமிக்கு வருவார். අවසාන එක ලකුණක් අවසානයේ වෙන්න තියෙන කාරණා වලින් එක කාරණාව තමයි ජෙරුසලේමේ නැවත යුදෙවරුන්ගේ දේවමාලිගාව හදනු ලබනවා. அந்த கடைசி நாட்களிலே நடக்க இருக்கிற காரியங்களிலே ஒன்றுதான் எருசலேம் தேவாலயம் மறுபடியும் கட்டப்படும். ජෙරුසලේමේ දේවමාලිගාව ඇදුනයින් පස්සේ ජේසුස් වහන්සේගේ පැමිණීම අනිවාර්යයෙන්ම සිද්ධ වෙනවා. ඒක එක ලකුණක් අවසානයේ තිබෙන එක ලකුණක්. கடைசி காலத்துக்கான ஒரு அடையாளம் எருசலேம் தேவாலயம் கட்டப்படும். அது கட்டப்படுவதன் பொழுது இயேசுவானவருடைய வருகை சீக்கிரமாக இருக்கும். එක්කම සියලු ජාතින්ට සුභාරංචිය දේශනා කරනු ලබනවා කියලා කියනවා. அப்பொழுது சகல ஜாதிக்கும் சுவிசேஷம் அறிவிக்கப்படும். බොහෝ වෙලාවට මම විශ්වාස කරනවා මේ පරම්පරාව ඒ ජේසුස් වහන්සේව දකින්න යනවා කියලා. நான் விசுவாசிக்கிறேன் அதிகமாக இந்த பரம்பரை அந்த இயேசு வருகை. මොකද තව අවුරුදු 5ක් තුල සුභාරංචිය සියලු ජාතින් වෙතට ප්‍රකාශ කරනු ලබලා ඉවර වෙයි කියලා එක දැන් ඔක්කොම සේවය කරමින් සිටිනවා ඒ සඳහා. இன்னும் 5 வருடங்களுக்குள்ளாக சகல இடங்களுக்கும் சுவிசேஷம் அறிவிக்கப்பட்டு முடிந்துவிடும் என்பதாக ஆராய்ச்சிகள் தெரியப்படுது. බයිබලේ පරිවර්තනය වෙලා ඉවර වෙනවා තව ස්වල්ප අවුරුදු කීපයකින්. வேதாகமம் முழு மொழி சகல மொழிகளிலும் மொழிபெயர்த்து முடியும் என்பதாக சில காலங்களில் முடியும் என்பதாக சொல்லப்படுகிறது. මොකද බයිබලේ පරිවර්තනය කරනයි කියන අපිට 2030 නැත්තම් 35 වෙනකන් අපිට කල් ඕනේ සියලු භාෂාවන් වලට බයිබලේ පරිවර්තනය කරලා ඉවර කරන්න කියලා කියනවා. வேதாகமத்தை சகல மொழிகளிலும் மொழிபெயர்ப்புகிறவர்கள் எங்களுக்கு இன்னும் 2030 வருடங்கள் வரைக்கும் வேணும் சகல மொழிகளிலும் இந்த வேதாகமம் மொழிபெயர்த்து முடிப்பது. මොකද දැනට 95%කටත් වැඩි භාෂාවන් වලට පරිවර්තනය කරලා ඉවරයි. காரணம் 195% மொழிகளிலே வேதாகமம் மொழிபெயர்த்து முடிந்தாய். දැන් තියෙන නව තාක්ෂණයේ එක්ක මිනිස්සු උත්සාහ කරනවා දැන් ඉන්න පරපුර උත්සාහ කරන තව අවුරුදු 5ක් තුල පරිවර්තනය කරලා ඉවර කරන්න ඔක්කොම භාෂාවලට. ஆகவே இந்த இன்றைய இருக்கிற தலைமுறைகள் முயற்சி இருக்கிறார்கள் 5 வருடங்களுக்குள்ளாக சகல மொழிகளிலே மொழிபெயர்ப்பு செய்வது. එතකොට සියලු ජාතින්ට සුභාරංචිය ගිල්ල ඉවර වෙනවත් එක්කම ජේසුස් වහන්සේගේ පැමිණීම සිද්ධ වෙනවා. ඒක තමයි අවසානම තියෙන ලකුණ. சகல ஜாதிகளுக்கும் சுவிசேஷம் கடந்து போன பிற்பாடு இயேசுனுடைய வருகை சீக்கிரமாக இருக்கும். ඒ නිසා இதுதான் முடிவு. උන්වහන්සේගේ පැමිණීම ඉතා ළඟයි. ஆகவே அவருடைய வருகை மிகவும் சீக்கிரம். මතෙව් සුභාරංචි පොතේ 24 වෙනි පරිච්ඡේදය කතා කරලා තියෙන පරිදි 195කට වැඩි දේවල් සිදු වෙලා ඉවරයි. மத்தேயு 24ஆம் அதிகாரத்திலே சொல்லப்பட்ட காரியங்களின்படி அதிகமான காரியங்கள் நிறைவேற අවසාන ලකුණ නම් සුභාරංචි සියලු ජාතින්ට දේශනා කරනු ලබනවා.
ඊට පස්සේ උන්වහන්සේගේ පැමිණීම සිද්ධ වෙනවා කියලා. கடைசியான அடையாளம் என்று சொன்ன சகல ஜாதிகளுக்கும் சுவிசேஷம் அறிவிக்கப்படும் அப்பொழுது முடிவு வரும். ඔව් එතකොට යේසුස් වහන්සේ එන්න කලින් කියපු දේවල් සිද්ධ වුණා. යේසුස් වහන්සේ ආවා. නැවත දැන් යේසුස් වහන්සේ එනවා කියලා තියෙනවා නැවත. ඉතින් ඒ කාරණාවලුත් සිද්ධ වීගෙන යනවා සිද්ධ වෙලා ඉවර වෙන්න යනවා. இயேசுவினுடைய வருகைக்கு முன்பதாக இருக்கிற காரியங்கள் நடந்து கொண்டிருக்கிறது. அவர் வந்தார், அவருடைய வருகை மறுபடியுமாய் அவருடைய வருகை இருக்கிறது. හැබැයි යේසුස් වහන්සේ කියන නුඹලා ජෙරුසලමෙන් අහක් වෙන්න එපා නුඹලා සුද්ධාත්මයන් වහන්සේ ලැබෙනකන් නුඹලා ඉන්න කියලා කියනවා. நீங்கள் எருசலேமை விட்டு போக வேண்டாம், காத்திருங்கள் பரிசுத்த ஆவியானவரை பெறும் வரை. ඔව් ඒතර මේක තමයි යේසුස් වහන්සේ උන්ට කියපු කාරණාව. இதுதான் இயேசு அவர்களுக்கு சொன்ன காரியம். අපි බලමු ක්‍රියා පළවෙනි පරිච්ඡේදයේ 5 වෙනි පදය. அப்போஸ்தலர் முதலாம் அதிகாரம் 5ஆம் வசனத்தை நாங்கள் வாசிப்போம். අපි 4 වෙනි පදෙත් අපි කියමු 4 පා. 4ஆம் 5ஆம் වசනங்களை நாங்கள் வாசிப்போம். උන්වහන්සේ ඔවුන් සමග රැස්ව ඔවුන්ට ආඥා කරමින් යෙරුසලමෙන් ආක්ව නොගොස් නුඹලා මාගෙන් ඇසූ පියාණන් වහන්සේගේ පොරොන්දුව බලා සිටපල්ලා. මක් නිසාද යොහන් වතුරෙන් බෞතිස්ම කළේය. නමුත් නුඹලා මෙයින් නොබෝ දවස ගිය පසු ශුද්ධාත්මයෙන් බෞතිස්ම කරනු ලබන්නේ යයි කීසේක. හොඳයි අපිට පැහැදිලි නුඹලා ජෙරුසලමෙන් ආක්ව යන්න එපා. அவர்கள் எருசலேமை விட்டு போகாமல் දෙවෙනාස කියෝ ඒ පොරොන්දුව බලා සිටින්ට. இந்த வாக்குத்தத்தம் பண்ணதை பெற்றுக்கொள்ளும். මොකද ඒ පොරොන්දුව? என்ன வாக்குத்தத்தம்? ශුද්ධාත්මයන් වහන්සේ නුඹලා ලබනවා. பரிசுத்த ஆவியானவரை பெற்றுக்கொள்ளும். එවිට මගේ සාක්ෂිකාරයෝ වෙනවා. அப்பொழுது என் சாட்சியாய் ඒතර மாறுவீர்கள். යේසුස් වහන්සේ නැවත කියනවා இயேசு மறுபடியும் சொல்லுகிறார், මක් නිසාද යොහන් වතුරෙන් නුඹලා බෞතිස්ම කළා. யோவான் ஸ்நானகன் தண்ணீனாலே உங்களுக்கு ஞானஸ்நானம் கொடுத்தார். නමුත් නුඹලා මෙයින් බෝ දවස් යන්න කලින් ශුද්ධාත්මයන් වහන්සේ නුඹලා බෞතිස්ම ලබනවා. சில நாளுக்குள்ளாக பரிசுத்த ஆவியினால் ஞானஸ்நானம் பெறுவீர்கள். ඉතින් අපිට මේ යේසුස් වහන්සේ පැහැදිලිවම කියනවා උන්වහන්සේ ස්වර්ගයට යන්න කලින් නුඹලා ශුද්ධාත්මයන් වහන්සේගේ බෞතිස්මය ලබනවා කියලා. இயேசுவானவர் பரலோகத்துக்கு எடுத்துக்கொள்ளப்படுவதற்கு முன்பதாக அவர் சொல்லுகிறார், நீங்கள் பரிசுத்த ஆவியினால் ஞானஸ்நானம் මොකද பெறுவீர்கள். දෙවියන් වහන්සේගේ කාරණාව කරන්න දෙවියන් වහන්සේගේ ආත්මය දෙවියන් වහන්සේගේ බලය අපිට අවශ්‍යයි. காரணம் தேவனுடைய காரியங்களை செய்வதற்கு அவருடைய அபிஷேகம், அவருடைய பலன் எங்களுக்கு அவசியம். හොඳයි දැන් මේ අය බලන් ඉන්නවා 40 වෙනි දවසේ ස්වර්ගයට යේසුස් වහන්සේ ඔසවා ගන්නු ලැබුවා. இவர்கள் பார்த்து கொண்டிருக்கிறார்கள், இயேசு பரலோகத்துக்கு எடுத்துக்கொள்ளப்படுகிறார். බෝ අය ඒ ස්ථානේ සිටියා යේසුස් වහන්සේ ස්වර්ගයට ඔසවා ගන්නු ලබනකොට அநேகர் இருந்தார்கள், இயேசு எடுத்துக்கொள்ளப்படும் பொழுது. පවුල්ගේ කියමන අනුව කොරින්ති පොතේ කතා කරන ආකාරයට 500කටත් වැඩිය ගෝලියෝ දැක්කා යේසුස් වහන්සේ ස්වර්ගයට යනවා. பவுல் அவர் எழுதுகிறபடி, கொரிந்தி புத்தகத்தில் எழுதுகிறபடி 500க்கும் மேற்பட்டவர்கள் அந்த இடத்துல இருந்தார்கள். දැන් ඉතින් 41 42 වෙනි දවස 43 වෙනි දවසේ දැන් 50 වෙනි දවස ආවා. 42, 43, 44 இப்பொழுது 50வது நாள் வந்தது. ඉතින් 49 වෙනි දවස වෙනකම් මොකුත් නැහැ. 49வது நாள் வரையிலும் ஒன்றும் ඒ இல்லை. ඊටපු ගෝලියොත් එක එක්කෙනා ගිහිල්ලා දැන් 120ක් පමණ බවට එතනපත් වෙනවා. சீடர்கள் இருந்திருந்த ஒவ்வொருத்தராய் போய் போய் இப்பொழுது 120 பேர் මොකද இருக்கிறார்கள். මොකුත් වෙනසක් නැහැ. எந்த மாற்றமும் දැන් இல்லை. දවස් 10ක් 9ක් ඉවරයි. இப்பொழுது 9 நாள்கள் முடிந்து දැන් 10 වෙනි දවසේ එනවා. இப்பொழுது 10வது நாள். දැන් 10 වෙනි දවස එනකොට අපිට පැහැදිලි මොනවද වෙන්නේ කියන එක. 10வது நாளிலே எங்களுக்கு தெளிவா விளங்குகிறது என்ன நடக்கிறது. ශුද්ධාත්මයන් වහන්සේගේ බලය ඔවුන් කෙරෙහි පැමිණෙනවා. பரிசுத்த ஆவியினுடைய வல்லமை அவர் ගිනි மத்தியிலே බෙදී வருகிறது. යනවා ඔවුන්ට පේනවා. அவர்களுக்கு அந்த அக்கினி தெரிகிறது. විශාල සුළඟක් එනවා. பெரிதான காற்று ඔවුන් வருகிறது. නොයෙකුත් භාෂාවලින් දෙවියන් වහන්සේ වර්ණනා කරන්න පටන් ගන්නවා. அவர்கள் அறியாத மொழியிலே தேவனை ඒ மகிமைப்படுத்தினார்கள். ශුද්ධාත්ම ගින්න ඒ බෞතිස්මය ඔවුන් කෙරෙහි පැමිණුණයින් පස්සේ பரிசுத்த ஆவியானவருடைய அக்கினியின் ஞானஸ்நானம் அவர் மத்தியிலே එතනින් வருகிறது. බයේ ඇංගිලා හිටපු මේ ගෝලයාගේ දේශනාවෙන් පළවෙනි දේශනාවෙන් 3000 යේසුස් වහන්සේ අදාහගෙන බෞතිස්ම ගත්තා කියලා බයිබලයේ කියනවා. பயந்து ஒளிந்து போயிருந்த இவர்களுடைய பிரசங்கத்திலே முதலாவது பிரசங்கத்திலே 3000 பேர் ரட்சிக்கப்பட்டார்கள். හොඳයි අපි දෙවෙනි පරිච්ඡේදයේ පළවෙනි පදයේ සිට අපි කියවමු. நாங்கள் 2ஆம் அதிகாரம் 1ஆம் வசனத்திலிருந்து வாசிப்போம். හොඳයි. තවද පෙන්තකෝස්ත දවස පැමිණි කල ඔවුන් සියල්ලෝ එක තැනක රැස්ව සිටියෝය. තද හුළඟක් හමන්නාක් මෙන් ශබ්දයක් අහසෙන් හදිස්සියේ පැමිණ එයින් ඔවුන් නිදගෙන උන්නාව මුළුගේ පිරුණේය. හොඳයි. ඒ බලවත් හුළඟක් එනවා. ඒ හුළඟේ මුළු ගේම පිරුණා කියලා කතා කරනවා. பலத்த காற்று அடிக்கிற முழக்கம் போல் வீடு முழுவதையும் நிரப்பிட்டு. මේ 50 වෙනි දවසේ මේක වෙන්නේ. 50வது நாள் இது நடக்கிறது. හොඳයි. තුන්වෙනි පදය. 3வது வசனம். ගිනි වැනිව් දිව් බෙදී යනවා ඔවුන්ට පෙනුනේය. එය ඔවුන් එක් එක්කිනා කෙරේ පිහිටුනේය. අපිට පැහැදිලි ගිනි වගේ දේවල් විසික් වෙනවා, ගින්දර වගේ දේවල් සිදු වෙනවා. මේ එක්කිනෙක කෙනා කෙරේ ඒව ඔවුන්
කෙරේ ඔවුන් තුළට ආවා කියලා කතා කරනවා. அக்கினிமயமான நாவுகளைப் போல பிரிந்திருக்கும் நாவுகள் அவர்களுக்கு காணப்பட்டது. அவர்கள் ஒவ்வொரு මේ மேலும் வந்து එකිනෙකා කෙරේ ශුද්ධාත්මන් වහන්සේ ඔවුන් කෙරේ ආවා වූ මේ ලකුණ එහෙම නැත්නම් ආවා වූ ක්‍රමය තමයි මේක. பரிசுத்தாவியானவர் ஒவ்வொருவருக்குள்ளாய் வந்த அடையாளம் தான் அது, அல்லது அவர் வந்த ஒரு வெளிப்பாடு. 4 වෙනි පදය. 4வது வசனம். ඔවුන් සියල්ලෝ ශුද්ධාත්මයෙන් පූර්ණව ආත්මයන් වහන්සේ ඔවුන්ට කතා කරන්න පුළුවන්කම දුන් ප්‍රකාරයට අන්‍ය භාෂාවලින් කතා කරන්නට පටන් ගත්තෝය. මෙතන අපිට පැහැදිලි ඔවුන් සියල්ලෝ ශුද්ධාත්මෙන් පූර්ණ වුණා කියලා කතා කරනවා. அவர்கள் எல்லோரும் பரிசுத்த ஆவியினால் ඔවුන් நிரப்பப்பட்டு සියල්ලෝ ශුද්ධාත්මෙන් පූර්ණ වුණා කියලා அவர்கள் කතා எல்லோரும் කරනවා. பரிசுத்த ஆவியினால் මෙතන நிரப்பப்பட்டு 120ක් විතර හිටියා කියලා කියනවා. 120 பேர் இருந்ததாக නමුත් சொல்லப்படுகிறது. ඔවුන් සියල්ලන් කෙරේ ශුද්ධාත්මය පූර්ණ වුණාලු. அவர்கள் யாவர் மேலும் அவர் நிரப்பப்பட்டார். ආත්මයන් වහන්සේ ඔවුන්ට එක එක්කෙනාට කතා කරන්න දුන්නා වූ ඒ භාෂාවලින් උන් කතා කරන්න පටන් අරන් තියෙනවා. பரிசுத்த ஆவியானவர்களுக்கு கொடுத்த வார்த்தையின்படி அவர்கள் அந்த மொழிகளிலே பேச අපි ஆரம்பித்தார்கள். මේකට කියනවා අන්‍ය භාෂාව කියලා. நாங்கள் இதற்கு சொல்லுகிறோம் அந்நிய සමහර பாஷை. විට තව එක්කෙනෙක් අන්‍ය භාෂාවෙන් යාඥා කරනකොට අපිට තේරෙන්නේ නැහැ. ஒருவர் அந்நிய பாஷையிலே ஜெபிக்கும் பொழுது எங்களுக்கு விளங்குகிறது. සමහර වෙලාවට අපිට තේරෙනවා උන්වහන්සේ හඟවනවා මොනවාද මේ කතා කරන අන්‍ය භාෂාව කියලා. சில நேரங்களிலே தேவன் எங்களுக்கு உணர்த்துவார் அவர் அந்நிய பாஷையில என்ன නමුත් ஜெபிக்கிறார். අපිට පැහැදිලි ඔවුන් අන්‍ය භාෂාවෙන් කතා කරන්න පටන් ගත්තා. எங்களுக்கு தெளிவு அவர் அந்நிய பாஷையிலே ஜெபிக்கிறார். ශුද්ධාත්මන් වහන්සේගෙන් පූර්ණ වීම ලැබීම එක ලකුණක් තමයි අන්‍ය භාෂාවත් කතා කිරීම. பரிசுத்த ஆவியினால் நிரப்பப்பட்டிருக்கிறார் என்பதற்கான ஒரு அடையாளம் தான் இந்த அந்நிய பாஷை. එකකින් අදහස් වෙන්නේ නැහැ අන්‍ය භාෂාව කතා කරන්නේ නැහැ කියන එක අදහස් වෙන්නේ නැහැ. ඔබ ශුද්ධාත්මය ලැබලා නැහැ කියන්න අපිට බෑ. அந்நிய பாஷை இல்லாவிட்டால் நீங்கள் பரிசுத்த ஆவியினால் நிரப்பப்படவில்லை என்பது அதற்கு அது அப்படி என்ன අපි முடியாது. එහෙම විශ්වාස කරන්නේ නැහැ. நாங்கள் அப்படி விசுவாசிப்பதில்லை. නමුත් අපි දන්නවා අන්‍ය භාෂා ශුද්ධාත්මය ලැබුණාට එක අඩයාලමක් තමයි මේ අන්‍ය භාෂාව කතා කිරීම. நாங்கள் பார்க்கிறோம் அந்நிய பாஷை என்பது பரிசுத்த ஆவியானவருக்கு பெற்றுக்கொண்டதற்கான ஒரு அடையாளம். නමුත් අපි කැමති අපි යාඥා කරන හැම කෙනෙක්ම ශුද්ධාත්මය ලැබලා අන්‍ය භාෂාවෙන් යාඥා කරන එක. எங்களுக்கு விருப்பம் ஒவ்வொருவரும் பரிசுத்த ஆவியினால் நிரப்பப்பட்டு அந்நிய பாஷையிலே பேசுகிறது. හොඳයි 5 වෙනි පදේ අපි බලමු. 5வது වசனம். එකල ආසින් යට තිබෙන සියලු යුදේශවලින් ආවා වූ භක්තිවන්ත යුදෙව්වරු යෙරුසලමේ වාසය කරමින් සිටියෝය. හොඳයි නොයෙකුත් රටවල වලින් ආවා වූ ඒ දේවමාලිගා තිබිච්චේ යුදෙවරුන්ගේ මංගලයට ආවා වූ නොයෙකුත් භාෂාව කතා කරන යුදෙවරු ඒ ස්ථානයේ හිටියා. அந்த இடத்திலே வேறு வேறு தேசங்களிலே இருந்து வந்தவர்கள் எருசலேம் தேவாலயத்தின் பண்டிகைக்கு வந்தவர்கள் அந்த இடத்திலே அவர்கள் கூடி இருக்கிறார்கள். ඒ ඔවුන් යුදෙවරුන් ඔවුන් ඉන්නා වූ ඒ රටවල් අනුව ඔවුන්ට ඒ භාෂාව දන්නවා. அவர்கள் யூதர்கள், ஆனால் வேறு நாடுகளில் இருக்கிறபடினாலே அந்த நாட்டு மொழிகள் அறிந்திருந்தார்கள். ඔව් අපි වෙන රටකට ගියා මේ භාෂාව ඉගෙන ගන්නවා ඒ වගේ තමයි. நாங்கள் வேறொரு நாட்டுக்கு போகமா இருந்தால் அந்த நாட்டின் மொழியை நாங்கள் கற்றுக்கொள்ளுகிறது. ඉතින් මේ යුදෙවරු දන්නවා ඒ රටේ ඒගොල්ලන්ගේ භාෂාවල්. அந்த நாட்டிலே இருந்த அவர்களுக்கு அந்த நாட்டினுடைய மொழி அவர்களுக்கு මොකද මේ ඒ යුදෙවරුන්ගේ මංගල්‍යයට ලෝකේ ඉන්න හැම යුදෙවෙක්ම එනවා ජෙරුසලේමට. யூதர்களுடைய பண்டிகைக்கு யூத அந்த நாட்டிலே சகல நாடுகளிலும் இருக்கிற யூதர்கள் எருசலேமிலே கூடுவார்கள். හොඳයි අපි බලමු ඊට පස්සේ මොකද සිද්ධ වෙන්නේ කියලා. அது பிற்பதாக என்ன நடக்கிறது என்பதை பார்ப்போம். මේ ශබ්දය ඇසුණු කල සමූහයා එකතුව ඇවිත් වියවුල් විය. මක්නිසාද එකිනෙකා තම තමාගේ භාෂාවෙන් ඔවුන් කතා කරනවා ඇසුවේය. ඔව් මේ ගලිලේ ඉන්න ගෝලයන් මේ අන්‍ය භාෂාවෙන් කතා කරනවා මේක එක රටවල් වලින් ඉන්නව අය ආවා. ඒ අය දැක්ක මේ එතන මේ ලොකු සද්දයක්. එතන ලොකු ගෝසාවක් එනවා. ඒ නිසා මේ ඇවිල්ලා බැලුවා මේ මොකද්ද මේ කත මොනවාද මේ වෙන්නේ කියලා. இந்த கலிலேயாவில் இருந்த இந்த சீடர்கள் இவர்கள் வேறு வேறு மொழிகளிலே அவர்கள் பெரிய சத்தமாய் பேசும் பொழுது இவர்கள் அதை பார்த்து ஆச்சரியப்படுகிறார்கள். என்ன இவர்கள் பேசுகிறார்கள் இவ்வளவு මේ சத்தமாய் එක එක රටවල් වල ආපු අය කියන මේ තම තමාගේ භාෂාවල උන් කතා කරනවා උන් ඇසුවා කියලා. வேறு நாடுகளில் இருந்து வந்தவர்கள் பார்க்கிறார் இவர்கள் அவரவர்களுடைய பாஷையிலே பேசுகிறது. මොනවාද මේ කතා කරන්නේ? என்ன அவர்கள் මොකද්ද பேசுகிறார்கள்? මේ භාෂාව? என்ன மொழி இது? මේගොල්ලන් දන්නේ නැහැ මේ භාෂාවන්. அவர்களுக்கு அந்த மொழி தெரியாது. නමුත් ඒගොල්ලන්ගේ රටේ භාෂාවන් මේ අය කතා කරනවා. அவர்களுடைய நாட்டின் மொழியை இவர்கள் பேசுகிறார்கள். හොඳයි 7 වෙනි පදේ. 7ாம் வசனம். ඔවුන් සියල්ලෝ විශ්මිතව පුදුම වී බලව මේ කතා කරන සියල්ලෝ ගලිලයෝ නොවේද? දැන් මේ ආව යුදෙවරු දන්නවා මේ කට්ටිය ගලිලේ කට්ටියක් කියලා. வந்த யூதர்களுக்கு தெரியும் இவர்கள் கலிலேயர்கள் அல்லவா. දැන් සමහරට අපිත් මිනිසුන් අඳුරනවා මේ කට්ටිය ඔක්කොම නෝර කට්ටියක් කියලා. நாங்கள் ஜனங்கள் இருக்கும் பொழுது இவர்கள் கண்டியைச் சேர்ந்தவர்கள். ඔව් සමහර විට මේ කොළඹ කට්ටිය කොහේ ගමකට ගියාම දාන මේ කොළඹෙන් ඇවිල්ලා කියලා මිනිසුන් නිකම්ම අඳුන ගන්නවා. கொழும்பில் இருக்கிறவர்கள் ஒரு கிராமத்துக்கு போன பிற்பாடு கிராமத்தார் டக்கண்டு அவருக்கு இடம் கண்டு கொள்வார்கள் இவர்கள் கொழும்பு என்பதாக. ඉතින් ඒ වගේ මේ ආව අය දන්නවා මේ ඔක්කොම ගලිලේ හිටියා වූ සෙනග කියලා. வந்தவர்கள் அறிந்து கொண்டார்கள் இவர் கலிலேயர் ஜனங்களே. ඉතින් ඒ නූගත් අය ඉන්නේ. නූගත් අය. ඉගෙන ගත්තේ නැති. அவர்கள் படிப்பறிவு இல்லாதவர்கள். ඉතින් ඒගොල්ලෝ ගොඩක් අය දීවරයෝ.
அவர்கள் அதிகமானவர்கள் கடற்கொலை செய்கிறார்கள். මේ අය එළිය රටවල් වලට එහෙම ගිහිල්ලත් නැහැ. இவர்கள் வேறு நாடுகளுக்கு போனவர்களும் அல்ல. නමුත් වෙනත් රටවල් වල භාෂාවලින් මේ අය කතා කරනවා මේ අයට හැයෙනවා. வேறு நாடுகளில் இருந்த மொழிகளை இவர்கள் பேசுகிறார்கள். දෙවියන් වහන්සේ ශුද්ධාත්මයන් වහන්සේ තුලින් ඔවුන්ට ඒ දීමනාව ඒ භාෂාව දෙනවා ඒ මොහොතේ. பரிசுத்த ஆவியானவர் அந்த வரத்தை அந்த அபிஷேகத்தை அவர்களுக்கு கொடுத்தார். මොනවාද මේ කතා කරන්නේ? என்ன பேசுகிறார்கள்? දෙවියන් වහන්සේ ගැන වර්ණනා කරනවා. தேவனை அவர்கள் දෙවියන් වහන්සේ ගැන வர்ணிக்கிறார்கள். ප්‍රශංසා කරනවා. தேவனை මේ එක மகிமைப்படுத்துகிறார்கள். එක භාෂාවලින් දෙවියන් වහන්සේට ස්තුති කරනවා. ஒவ்வொரு மொழிகளிலே அவர்கள் தேவனை මේක තමයි மகிமைப்படுத்துகிறார்கள். ඔවුන් මේ අය කතා කරපු අන්‍ය භාෂාව. இதுதான் அவர்கள் பேசிய அந்நிய பாஷை. හොඳයි අපි බලමු මොනවද කියලා. நாங்கள் பார்ப்போம் என்னன்னு. කියවමු. අප උපන් දේශවල අපි එකිනෙකාගේ භාෂාවෙන් කතා කරනවා මෙසේ අසමුද. කොහොමද අපි මේක අහන්නේ? මේ අපේ භාෂාවලින් අපේ උපන් ඒ භාෂාවලින් මේ අය කතා කරන්නේ කොහොමද? இது எப்படி இருக்கும்? நம்முடைய ஜென்ம பாஷையிலே அவர்கள் பேசுகிறார்கள். 9 වෙනි පදේ. පාර්තීවරුන්ද මේදවරුන්ද එලාම්වරුන්ද මෙසපොතාමියාහි යුදය සහ කපදෝකයෙහි පොන්තසේ සහ ආසියාවෙත් පිරිගිය සහ පම්පිලියෙහි මිසරේ සහ කිරේනිය වටකර ලිකියේ ප්‍රදේශවලත් යන මේකී දේශවාසීවුද රෝමේන්නා විදේශීවුද යුදෙවරුන් සහ ඔවුන්ගේ ආගමට ඇරුණු අයද හොඳයි අපිට පැහැදිලි මේ එක එක රටවල වල භාෂාවල වල මේගොල්ලන් කතා කරනවා. இந்த நாடுகளிலே இருந்த மொழிகளிலே இவர்கள் பேசுகிறார்கள். ඉතින් ඒ යුදෙවරු මේට එනකොට ඒගොල්ලන්ත් එක්ක විදේශී අයත් ආවා ට්‍රිප් එකක් යන්න කියලා ජෙරුසලේමට. එහෙම ආපුවත් තියෙනවා එතන මේකයි කතා කරන්නේ රෝමෙන් ආ විදේශියන් කියලා. இந்த இடத்திலே அவர்கள் எருசலேமுக்கு யூதர்கள் வந்தபொழுது அவர்களோடு அந்த நாட்டில் இருந்தவர்களும் அவர்களும் சுற்றுலா பயணம் போல் வந்தார்கள். ඒ විතරක් නෙවෙයි මේ යුදෙවරු ඒ රටවල වලට ගිය නිසා ඒ රටේ අය මේ ආගමට ඇරුණා කියලාත් කතා කරනවා. இவர்கள் அந்த நாட்டிலே போய் இருந்தபடியினாலே அந்த நாட்டவர்கள் இவர்களுடைய மதத்துக்கு மாறினார்கள் என்றும் මෙතන சொல்லப்படுகிறது. කතා කරන රෝමයෙන් ආ විදේශීයද යුදෙවරුන් සහ ඔවුන්ගේ ආගමට ඇරුණු අයද කියලාත් කතා කරනවා. ரோமாபுரியரும் யூதரும் யூத மார்க்கத்து அமைந்தவர்களும் එතකොට වෙන අය ආගමට හැරලා තියෙනවා. வேறு மற்ற மதத்திலிருந்து மதத்துக்கு ආගමට හැරෙන්න නිදහස තිබුණා. மதத்திலிருந்து மதத்துக்கு மாறுவதற்கு சுதந்திரம் இருந்தது. අපේ රට නම් ලේසියෙන් දෙන්නේ නැහැ. எங்களுடைய நாட்டிலே அது லேசா தர ඔව් மாட்டாங்க. ඇරිච්ච ගමන් ඉවරයි. அது மாறின உடனே முடியும். ඔව් අම්මා තාත්තා පාව දුන්නා කියයි. அம்மா பெற்றோரை அவர்கள் ආගම වික්ක மிதித்து போட்டு කියයි. ආගම වික්ක කියයි. மதத்தை விற்றதாக මොකද சொல்லுவார்கள். මනුෂ්‍යන්ට නිදහස දෙන්න ඕනේ. மனிதனுக்கு அந்த சுதந்திரத்தை கொடுக்க வேண்டும். මනුෂ්‍යන්ට ඒ ආංචිය දාන්න බෑ. මොකද කවුරුත් දන්නේ නැති නිසා සත්‍ය. மனிதனுக்கு இந்த சட்டத்தை போட முடியாத காரணம் மனிதர்கள் சத்தியத்தை அறியாதபடி. මොකද මේ පොළවේ ඉපදෙන හැම මිනිහෙක්ම අවුරුදු ගහනක් අවුරුදු 100ක් 120ක් වැඩි මොන ජීවත් වෙලා ඌ මැරෙනවා. பூமியிலே பிறந்த எந்த மனிதனும் 100 அல்லது 120 வருடம் வாழ்ந்தவன் மரித்து போவான். එතකොට ඒ ආගමට ආංචියක් දාන්න බෑ. ஆகவே அந்த மதத்துக்கு ஒரு கட்டுப்பாடை போட ඉතින් முடியாது. ඒ නිදහස අපේ රටේ රජයෙන් උද්දීලා තියෙනවා. ආගමිකට තානමක් නැහැ. ආගමෙන් තව ආගමකට හැරෙන්න. ஆகவே எங்கள் நாட்டிலே அதிகாரம் கொடுத்திருக்கப்பட்டிருக்கிறது ஒரு மதத்திலிருந்து இன்னொரு மதத்திற்கு போவதற்கு. නමුත් බෞද්ධ අය උත්සාහ කරනවා ආගමෙන් ආගමට හැරෙන්න බෑ කියන නීතියක් ගේන්න උත්සාහ කරනවා. ஆனா பௌத்தர்கள் அவர்கள் முயற்சி செய்கிறார்கள் மதத்திலிருந்து மதத்துக்கு மாறுவதற்கு தடுப்பதற்கு. ඒකට ලස්සන වචනකුත් පාවිච්චි කරනවා. அதற்கு அழகான வார்த்தையும் பயன்படுத்துகிறார்கள். unethical conversion කියලා කියනවා. unethical conversion. ඒ කියන්නේ නීති විරෝධ එහෙම නැත්නම් මේ සාර ධර්මයට විරුද්ධව ඒ කියන්නේ සල්ලි දීලා වංචාකාරයෙන් අරවන්න බෑ ඇරෙන්න බෑ කියන එක තමයි ඔය කියන්න හදන්නේ. பொய்யாக காரியங்கள் பொய்யான பணங்களை கொடுத்து மதத்துக்கு ஒருவரை மாற்ற முடியாது. මිනිස්සු ජේසුස් වහන්සේව අධ්‍යක්ෂකම අනිවාර්යෙන් ඇරෙනවා. ஜனங்கள் இயேசுவை அறிந்தால் அவர்கள் நிச்சயமாக ජේසුස් மாறுவார்கள். වහන්සේ ජීවිතේ පූජා කරනවා. இயேசுவுக்கு தங்களுடைய வாழ்க்கையை ஒப்புக் සත්‍ය கொடுப்பார்கள். ඇත්තට ආවන් පස්සේ අසත්‍ය හොඳට පේන්න පටන් ගන්නවා. சத்தியத்தை அறிந்த பிற்பாடு அசத்தியம் தெளிவாக தெரியும். මෙච්චර කල් වැඳගෙන හිටපු ගල් ගස් පේන්න පටන් ගන්නවා මේක බොරුවක් කියන එක. இவ்வளவு நாட்களும் வணங்கின கல்லும் மரமும் இப்ப கல்லும் மரமுமாகவே அது தெரியும். ඒවට වැඳගෙන ඉන්න අයට ඒක එහෙම පේන්නේ නැහැ. ඒක සත්‍ය ඒක දෙයියෝ කියලා කියාගෙන ඉන්නවා. அதை கல்லை மரத்தையும் விழுந்து வணங்கினவர்களுக்கு அது சத்தியமாக தெய்வத்தை போல அது தெரியும். මොකද සත්‍ය දන්නේ වෙන එකක් දන්නේ නැති නිසා ඕක සත්‍ය තමයි ඉතින් ඔවුන්ට. சத்தியத்தை அறியாதபடியினாலே அசத்தியம் அவர்களுக்கு சத்தியமாக தெரிகிறது. ඔව් ඉතින් අපිට පැහැදිලි දැන් මේ අයද ආගමට ඇරුණු අයද විදේශීයද මේ ඇවිල්ලා ඉන්න බලද්දි ඒගොල්ලන්ගේ භාෂාවෙන් මේ ගලිලේ අය දෙවියන් වහන්සේව නමස්කාර කරනවා. அந்த இடத்துக்கு வந்த சுற்றுலாவினர்களும் யூத மதத்துக்கு மாறினவர்களும் வந்து பார்க்கும் பொழுது தங்களுடைய மொழியிலே இவர்கள் பேசுகிறதை கண்டு ஆச்சரியப்பட்டார்கள். හොඳයි 11 වෙනි පදේ අපි බලමු. රිත්වරු සහ
අරාබිවරුන්ද යන අපි අපගේ භාෂාවලින් දෙවියන් වහන්සේගේ බලවත් ක්‍රියාගෙන ඔවුන් කතා කරනවා අසමුයයි කීවෝය. එතන හරාබි අයත් ඉඳලා තියෙනවා. அந்த இடத்துல அரபியரும் இருந்திருக்கிறார்கள், ග්‍රීක් වරුත් ඉඳලා තියෙනවා. கிரேக்கரும் இருக்கிறார்கள், නොයිකුත් රටවල් වල භාෂාවන් කතා කරන ඉඳලා තියෙනවා. அநேக தேசத்தார்கள் அந்த இடத்துல இருந்தார்கள். රෝමාය හිටියා කියලා කතා කරනවා. ரோமர் இருந்ததாக, ආගමට ඇරිච්ච අය විදේශයත් හිටියා කියලා කතා කරනවා. யூத மார்க்கத்தை சேர்ந்தவர்களும் දැන් මෙයා இருக்கிறார்கள். කියන අපි අපගේ භාෂාවලින් දෙවියන් වහන්සේගේ බලවත් ක්‍රියා ගැන ඔවුන් කතා කරනවා අපි හසනවා කියලා. நம்முடைய மொழிகளிலே இவர்கள் தேவனுடைய மகத்துவங்களை குறித்து பேசுகிறார்கள். දෙවියන් වහන්සේගේ බලවත් ක්‍රියා ගැන මේ අය කතා කරනවලු අන්‍ය භාෂාවලින්. தேவனுடைய மகத்துவத்தை அந்நிய பாஷையில் இவர்கள் பேசுகிறார்கள். මේක අසපු අය තමයි එදා ගැලවීම ලැබුවේ. இதை கேட்டவர்கள் தான் அன்றைக்கு ඒ ரட்சிக்கப்பட்டார்கள். යුදෙව් ආගමික ඒ එක රටවලින් ආපු අය විදේශ අය තමයි ඇරුනේ ජේසුස් වහන්සේ පැත්තට. வேறு வேறு நாடுகளில் இருந்து வந்தவர்கள் தான் இந்த இயேசு මොකද மதம் ඔවුන්ට மாறினவர்கள். තේරුම් ගන්න පුළුවන් වුණා මේක සත්‍යයි කියලා. அவர்களுக்கு விளங்கிக் கொள்ளக்கூடியதா இருந்தது ඔවුන් சத்தியம். වාසනාවන්ත සෙනගක් කියලා මම அவர்கள் කියනවා. அதிர்ஷ்டசாலிகளா இருக்கிறார்கள். හොඳයි අපි ඊළඟ පදේ 12. ඔවුන් සියල්ලෝ විශ්මිතව ව්‍යාවුල්ව මේ කිමෙක් දැයි ඔවුනොවුන් කතා කරගත්තෝය. ඔවුන් පුදුමයටපත් වුණා. ඔවුන් විශ්මිත වුණා. මේක කොහොමද මේක වෙන්න පුළුවන් කියලා ඔවුන් කතා කරන්න පටන් ගත්තා. அவர்கள் ஆச்சரியப்பட்டு பிரமித்து இது எப்படியாக முடியுமோ என்று பார்த்தார்கள். නමුත් 13 වෙනි පදේ මෙන්න මේමත් කියනවා. 13ஆம் வசனம் இப்படி சொல்லுகிறது. නුමුත් සමාරෙක් සරදම් කරමින් ඔවුන් අලුත් මුද්‍රිකපාණයෙන් පිරිලා යයි කීවෝය. හොඳයි සමහර අය ඕකොටත් කතාවක් කියනවා. சிலர் அதற்கும் கதை சொல்லுகிறார்கள். ඔවුන් දෙවියන් වහන්සේ ගැන වර්ණනා කරනවා. அவர்கள் தேவனை குறித்து சொல்லுகிறார்கள். සමහර අයට කොහොමත් කැපිල්ලක් දාන්න එපා. சிலருக்கு எப்படியும் வெட்டி போட, තමුන් හිටපු දේ හරි කියලා ඔප්පු කරන්න එපා. தாங்கள் இருக்கிறதை சரி என்று சொல்ல வேண்டும். බොරු වුණත් ඒක හරි තමයි යාට. பிழையா இருந்தாலும் அது சரிதான். කොහොමද කියන්නේ? என்ன சொல்லுவது? මේ අය අලුත් මුද්‍රික පාණයෙන් බීලාද කොයිද? இவர்கள் புதிதான ஒரு மதுபானத்தை අලුත් குடிக்கிறார்கள். මුද්‍රික පාණය බිව්වම අපිට මේ අරබික් භාෂාව, රෝම භාෂාව, ග්‍රීක භාෂාව කටින් එයි බලන් ඉන්න වෙයි. புதிதான ஒரு திராட்சை ரசம் குடிக்கும் பொழுது அரபிய மொழி, ரோம மொழி, இந்த மொழிகள் வரும். ලංකාවේ කොහෙද දන්නේ ලෝකේ ඒ බීමක් තියෙන්නේ. இலங்கை எங்களுக்கு தெரியல எங்க இருக்கு அப்படியான ඉතින් ஒரு ඔතනත් ඔය மதுபானம். වගේ මොට්ට කතා කියන ඔක්කොම හැද වට්ටන ඕම සෙට් එකක් කොහෙත් ඉන්නවා මේත් ඉන්නවා. இப்படியாக முட்டாள்தனமான இருக்கிற ஒரு குழு உண்டு, ஒரு செட் உண்டு, எங்கேயுமே இருக்கிறாங்க. අලුත් මුද්‍රික පාණය බිව්වම එක එක භාෂාවල් එනවා අපේ කටවල් වලට. புதிதான திராட்சை ரசம் குடிச்ச பிற்பாடு புதிய மொழிகள் வரும் අලුත් என்பது. මුද්‍රික පාණය හරි පරණ එක හරි බිව්වම කුණු ආපර තමයි එන්නේ. பழைய திராட்சை ரசம் சரி, புது திராட்சை ரசம் குடிச்சா தூசணம் தான் வரும். එහෙම එන්නේ නැහැ. ඉතින් ඔව් ඉතලා කතා කරනවා. ඉතින් කුණු ආපරෙන්. அவர் வருகிறதில்லை, அவர்கள் நினைத்து அவர்கள் பேசுகிறது. නමුත් ඕක නෙවෙයි මේ භාෂාවලින් දෙවියන් වහන්සේ වර්ණනා කරනවා. இதல்ல, அவர்கள் அந்த மொழியிலே தேவனை மகிமைப்படுத்துகிறார்கள். ඉතින් මිනිස්සු ඔක්කොම පුදුම වෙලා බලන් ඉන්නවා මේ ආශ්චර්යමත් දෙවියෙක් කොහොමද කියලා. නමුත් ඒකෙත් ඉන්නවා එක නරියෙක් කොහෙන් හරි ඉන්නවා ඔතනත් මොනවා හරි එකක් කරන්නට. அவர்கள் தேவனை மகிமைப்படுத்துகிறார்கள், தேவனை பேசுகிறார்கள். அதிலேயும் கபடு உள்ளவர், நரி உள்ளவர்கள் வந்து காரியங்களை ஏதாவது බලන්න சொல்லுகிறார்கள். යක්ෂ හරි සූක්ෂමයි. பாருங்க, பிசாசு எவ்வளவு ඒ சூட்சமாய் අයගේ செயல்படுகிறார். විශ්වාසයට බාධා කරනවා. அவர்களுடைய விசுவாசத்துக்கு இடையூறு ඒ பண்ணுகிறார். අයව නොමග යවන්න උත්සාහ කරනවා. அவர்களை உடைப்பதற்கு මෙතන வழிபாடு. මේ අය දෙවියන් වහන්සේ ගැන වර්ණනා කරනවා. அவர்கள் தேவனை මේ மகிமைப்படுத்துகிறார்கள். කියන අලුත් මුද්‍රික පානය බිව්වම இவர்கள் புதிதான திராட்சை ரசம் குடித்தார். මම කියන උඹලත් පොඩ්ඩක් බීලා පුළුවන් නම් කතා කරපල්ලා කියලා කියන පුළුවන් තව භාෂාවකින්. நான் சொல்லியிருப்பேன், நீங்களும் குடிச்சு வேணும்னா ஒரு புதிய மொழியிலே பேசுங்க. නමුත් ඊට පස්සේ ඔබ කතාව බලන්න. அதற்கு பின்பு அந்த ඊට පස්සේ வார்த்தையை ඒ பாருங்க. ආව අය 3000කට වැඩි අය යේසුස් වහන්සේ පිළිගන්නවා, හදා ගන්නවා අපි දකිනවා. அங்கே வந்தவர்கள் 3000க்கும் அதிக 3000 ஜனங்கள் அங்கே இயேசுவை அவர்கள் ஏற்றுக்கொண்டார்கள். යේසුස් වහන්සේ දුන්නාවේ පොරොන්දුව ඉෂ්ට වුණ එක අපි දැක්කා. இயேசு சொன்ன வாக்குத்தத்தம் அந்த இடத்துல ඔවුන් நிறைவேறியது. ශුද්ධාත්මය ලැබුවා. அவர்கள் பரிசுத்தாவியை ඔවුන්ට වෙනත් பெற்றார்கள். භාෂාවලින් කතා කරන්න දෙවියන් වහන්සේ නමස්කාර කරන්න පුළුවන් වුණා. அவர்கள் வேறு மொழிகளிலே தேவனை ඒ மகிமைப்படுத்தி ஆராதிக்க ආකාරයෙන් சந்தர்ப்பம் මේ අය තුල යමක් තියෙනවා කියන එක ජේසුස් වහන්සේ එළිදරව් කළා. இவர்களுக்குள்ளாக ஒரு காரியம் இருக்கிறது என்பதை இயேசு මොකද வெளிப்படுத்தினார். මේ රැස්ලා හිටව අන්තිමට හිටිය මේ 120 දෙනාගේ සද්දෙට මිනිස්සු ඔක්කොම රොක් වෙන්න පටන් ගත්තා වටේම. இந்த 120 பேருடைய சத்தங்களுக்கு ஜனங்கள் யாவரும் திரும்பி பார்க்க අද ஆரம்பித்தார்கள். නම් බෝ අය කියන සද්ද දාලා යාඥා කරන්න එපා කියලා. இன்றைக்கு அநேகர் சொல்லுவார்கள், சத்தம் போட்டு සද්ද ஜெபிக்க දැම්මම වටපිටින් ගලුත් එනවලු. சத்தம் போட்டா சுத்தி வருகிற கல்லு ඔව්, வரும். ඒක ඇත්ත තමයි. அது உண்மைதான். ගල් එනවා තමයි. கல்லு வரும். ඒ වුණාට ඔබ ශබ්දෙන් යාඥා කරන්න ගල් ආවට කමක් නැහැ. ජේසුස් වහන්සේ ප්‍රකාශ වෙනවා. நீங்கள் சத்தமா ஜெபியுங்கள், கல் வந்தா பரவாயில்ல, இயேசு வெளிப்பட வேண்டும். මිනිස්සු ජේසුස් වහන්සේව දැනගන්නවා තමයි. ஜனங்கள் இயேசுவை அறிவார்கள்.
උන්වහන්සේ කැමති උන්වහන්සේගේ බලය මහිමය ඔබ තුලින් ප්‍රකාශ වෙනවට. தேவன் விரும்புகிற அவருடைய மகிமை அவருடைய வல்லமை ඒ නිසා உங்களுக்குள்ளாய் තමයි கடந்து ඔබ போகும். ආලේප කරලා තියෙන්නේ. ஆகவே தான் உங்களை அபிஷேகம் பண்ணி ඒ දීමනාව ඒ අධිකාරීත්වය දීලා තියෙනවා. அந்த அந்த வரங்கள் அந்த அதிகாரம் கொடுக்குது. ඔව් අපිට පුළුවන් කමාව දෙන්න සෙනගට. எங்களுக்கு முடியும் ஜனங்களுக்கு மன்னிப்பை ඒ கொடுக்கும். ඔවුන්ව නිදහස් කරන්න පුළුවන්. அவர்களை விடுதலையாக்க ඔවුන්ගේ முடியும். සුව උදෙසා යාඥා කරන්න அவருடைய පුළුවන්. சுகத்துக்காக ஜெபிக்க முடியும். ඔවුන්ගේ බලය ඔවුන් ඉන්න ඕනියන් කොඩු වෙන වෙලාව අසු වෙලා ඉන්නවා නම් ඒගොල්ලෝ නිදහස් වෙන පිණිස අපිට යාඥා කරන්න පුළුවන්. பில்லி சுனிய மாந்திரத்தில் பிடிபட்டிருந்த அதிலிருந்து விடுதலையாக்க මොකද முடியும். මේකට සිරිත් විරිත අඹ පොල් මල් මොකුත් අවශ්‍ය නැහැ. ජේසුස් වහන්සේගෙන් යාඥා කරන යේසුස් වහන්සේගේ නාමයෙන් යාඥා කරන්න විතරයි තියෙන්නේ. இதற்கு சிரித் விரித் அதே போல எந்த பூக்கள் எந்த வழிபாடுகளும் அல்ல, இயேசுவின் நாமம் மாத்திரமே. එතන දෙවියන්වහන්සේ ක්‍රියා කරනවා. அந்த இடத்திலே தேவன் கிரியை හොඳයි செய்வார். මේ අවස්ථාවේදී අපි උන්වහන්සේගෙන් අපි ඉල්ලමු. இந்த நேரத்திலே நாங்கள் தேவனிடத்திலே මේ වචනේ අසාගෙන ඉන්න හැම කෙනෙක්ම ඉල්ලන්න. இந்த வார்த்தையை கேட்கிற யாவரும் கேளுங்கள். ඔව් ස්වාමිනේ මාවත් ආලේප කරන්නට. ஆண்டவரே என்னை ඒ நிரப்பும். ශුද්ධාත්මයෙන් මාව බෞතිස්ම කරන්නට. அந்த பரிசுத்த ஆவியினால் என்னை ඒ ஞானஸ்நானம் දීමනාව මට දෙන්න. அந்த வரம் எனக்கும் මාව தாரும். පාවිච්චි කරන්නට. என்னை பயன்படுத்தும். ඔබ පාවිච්චි වෙන්න ඕන නම් ඔබ කට අරින්නම ඕනේ. உங்களை பயன்படுத்த வேண்டுமானால் நீங்கள் வாய்களை ඔබ திறக்க வேண்டும். අයියෙන් යාඥා කරන්නවත් ඕනේ අඩුම நீங்கள் ගානේ. சத்தமாக ஜெபிக்க வேண்டும். අඩුම ගානේ සද්දෙන් හරි යාඥා කරන්න ඕනේ. குறைஞ்சபட்சம் சத்தமாகவாவது ஜெபிங்க. දෙවියන්වහන්සේගේ දේවල් උන්වහන්සේ කරනවා. தேவனுடைய காரியத்தை උන්වහන්සේ அவர் செய்வார். එළිදරව් වෙනවා. தேவன் ඒ வெளிப்படுவார். අයට ප්‍රශ්නයක් ඇති වෙන්න සැලසුවා. මොකද මේ අය එක එක භාෂාවලින් යාඥා කරා. அவர்களுக்கு விரோதமாய் பிரச்சனைகளை உண்டு பண்ணுகிற காரணம் அவர்கள் சத்தமாய் නමුත් ஜெபித்தபடியினால். අපි උන්වහන්සේටගේ දේ උන්වහන්සේ බලාපොරොත්තු වෙන විදිහට අපි කරනකොට தேவனுடைய காரியத்தை தேவன் எதிர்பார்க்கிற விதமாய் செய்யும் பொழுது දෙවියන්වහන්සේ ඔබවත් මහිමයට ගෞරවයට පත් කරනවාම තමයි. தேவன் உங்களை மகிமைக்கும் கனத்துக்கும் பயன்படுத்துவார். ලෝකේ අන්තිම දක්වා ඉන්නවා කියලා තියෙනවා. உலகத்தின் கடைசி பரியந்தம் උන්වහන්සේ කියපු ඒ හැම දෙයක්ම ඒ ආස්කම් පුදුම දේවල් වලින් ඒවා ස්ථිර කළා කියලාත් වචනේ කියනවා. அவர் சொன்ன காரியங்கள் யாவும் அவர் உறுதிப்படுத்தினார் என்று ඒ சொல்லப்படுகிறது. නිසා මේ මොහොතේ අපි හැම කෙනෙක් අපි උන්වහන්සේට බාර වෙමු. இந்த வேளையில நாங்கள் யாவரும் தேவனுக்கு எங்களை මම මේ මොහොතේ කැමති ජේසුස් වහන්සේගේ බලය අත්දකින්න කවුරුහරි කැමති නම් நான் விரும்புகிறேன் இயேசுவினுடைய அதை அனுபவிக்க யாரும் விரும்பினார். ඔබ කවුරුහරි තාම ජේසුස් වහන්සේට ඔබගේ ජීවිතේ බාර දීලා නැත්නම් நீங்கள் யாரும் இன்னும் இயேசுவுக்கு உங்களுடைய வாழ்க்கையை ඔබ கொடுத்திല്ല. ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ ඔබගේ ගැලවුම් කාර්යය හැටියට ස්වාමින් වහන්සේට ඔබ පිළි අරගෙන නැත්නම් இயேசுவை உங்களுடைய ஆண்டவராகவும் தேவனாகவும் நீங்கள் ඔබ ஏற்றுக்கொள்ளாவிட்டால் මාත් එක්ක මේ ආඥාව කරන්නට நீங்கள் என்னோடு கூட ஜெபத்திலே ඇස් පියා ගන්නට கண்களை மூடிக்கொள்ளுங்கள். මාත් එක්ක මේ ආඥාව කියන්න. என்னோடு கூட இந்த ඔබ ஜெபத்தை හදවතින් කියන්න. இருதயத்தில் ඔබ අවංකව කියන්න. உண்மையாக சொல்லுங்கள். සත්‍ය දැනගන්න ඕන නිසා ඔබ කියන්න. சத்தியத்தை அறிந்து கொள்ள வேண்டும் என்று சொல்லி මොකද சொல்லுங்கள். ඔබ කියලා බලන්න ඒක අනිවාර්යෙන්ම දෙවියන්වහන්සේ ඔබට එළිදරව් நீங்கள் சொல்லி பாருங்கள், உண்மையாக அவர் வெளிப்படுவார். අපි ආඥා කරමු. நாங்கள் ஜெபிப்போம். ආදරවන්ත ස්වාමිනී அன்புள்ள ஆண்டவரே, ස්වාමිනී ஆண்டவரே, මම පව්කාරයෙක්. நான் பாவம் செய்தேன். ජේසුනි இயேசுவே, මම විශ්වාස කරනවා. நான் ඔබ விசுவாசிக்கிறேன். වහන්සේ உனீர் කුරුසියට ගියේ சிலுவைக்கு போனது මගේ පාපයෙන් සාපයෙන් මරණයෙන් ගලවන පිණිස. பாவத்திலும் சாபத்திலும் மரணத்திலும் என்னை ඔබ விடுதலை. වහන්සේ මාව උදෙසා දුක් විඳලා நீர் என் நிமித்தம் මාව துக்கப்பட்டீர். පාපයෙන් නිදහස් කරපු නිසා ස්තුතිවන්ත වෙනවා. என்னை பாவத்திலிருந்து விடுதலையாக்கி මට අලුත් ජීවිතයක් දුන නිසා ස්තුති எனக்கு කරනවා. புதிய வாழ்க்கையை ස්වාමිනේ தந்ததற்காக මගේ நன்றி. ජීවිතය ඔබට බාරයි. என்னுடைய வாழ்க்கையை உமக்கு මේ ஒப்புக் මොහොතේ கொடுக்கிறேன். මම ඔබ වහන්සේව இந்த நேரத்திலே நான் உண்மை මගේ ගැලවුම් කාර්යය හැටියට என்னுடைய මගේ இரட்சகராக, ස්වාමින් වහන්සේ හැටියට என்னுடைய මගේ ஆண்டவராக, දෙවියන් වහන්සේ හැටියට என்னுடைய தேவனாக ඔබ වහන්සේව පිළිගන්නවා. உம்மை ඔබ ஏற்றுக்கொள்ளுகிறேன். මං හදානවා. உம்மை நான் මා උදෙසා මරණු බව මම විශ්වාස කරනවා. என் நிமித்தம் எனக்காக மரித்ததை விசுவாசிக்கிறேன். මා ඔබ වහන්සේ මලවුන්ගේ නැගිටුන බව මම හදානවා. நீர் மரித்து உயிர்த்தெழுந்ததை நான் பின்பற்றுகிறேன். ඔබට මගේ ජීවිතේ බාරයි. உமக்கே என்னுடைய வாழ்க்கையை ඔබ වහන්සේ මා තුළට පැමිණ நீர் எனக்குள்ளாய் ඔබගේ வந்து කැමැත්ත මා තුළ කරන්නට உம்முடைய விருப்பம் எனக்குள்ளாய் நடத்தும். ඔබට මාව බාර කරනවා. என்னை உமக்கு ஒப்புக் ජේසුස් වහන්සේගේ නාමයෙන්. இயேசுவின் நாமத்தில். ආමේන්. ஆமென். ආදරවන්ත ස්වාමිනී அன்புள்ள ஆண்டவரே, ස්වාමිනේ අද මේ පෙන්තකෝස්ත දවසේ නිසා ස්තුතිවන්ත වෙනවා. ஆண்டவரே, பெந்தகோஸ்து අවුරුදු நாளுக்காக 2000කට කලින් ගෝලයන්ට ඔබ වහන්සේ ප්‍රකාශ වෙලා ඒ ශුද්ධ ආත්මය දුන්නා වගේ 2000 ஆண்டுகளுக்கு முன்பதாக சீடர்களுக்கு வெளிப்பட்ட அந்த ශුද්ධ ආත්මය பரிசுத்த ஆவியை බෞතිස්මෙන් கொடுத்தது ඔවුන් போல, බෞතිස්ම කළා වගේ அவர்களுக்கு பரிசுத்த අද ஆவியின் ඉන්න ஞானஸ்நானம் கொடுத்தது போல, ස්වාමිනේ වචනේ අසන්නව හැම කෙනෙක්ම ඔබ ශුද්ධ ආත්මයෙන් පුරවන්නට. வசனத்தை கேட்ட ஒவ்வொருவருக்கும் பரிசுத்த ශුද්ධ ஆவியை ආත්මය நிரப்புகிறேன். බෞතිස්මේ මේ විශ්වයේ තියෙන සියලු සභාවන් කෙරේ ශුද්ධ ආත්මය බෞතිස්මය ඔබ වහන්සේ දෙන්න. இடத்தில் இருக்கிற சகல சபைகளுக்கும் பரிசுத்த ஆவியானவருடைய அபிஷேகம் හැම ஞானஸ்நானம் කෙනෙක්ම ඔබ பெறுவார். වහන්සේ දෙසා සාක්ෂිකාරයෙක් වෙන්න සලස්වන්න. யாவரும் உமக்காக சாட்சியுள்ளவர்களாய் හැම மாற்றும். කෙනෙකුටම ස්වාමිනේ බලය ඒ ආලේපය දෙන්න ස්වාමිනේ රෝගීන් සුව කරන්නත් යක්ෂ ආත්මෙන් නිදහස් කරන පිසුන්ට බලය දෙන්න ස්වාමිනේ. யாவருக்கும் அந்த வல்லமை அந்த அதிகாரத்தை
எல்லாரையும் கொடுங்க சுகத்திலிருந்து பிசாசின் හැම கிருபையிலிருந்து விடுதலை කිතුනියකුම ඔබ වහන්සේ පාවිච්චි කරන්නට. எல்லாரையும் பயன்படுத்துவீராக ඔබට බාරයි ස්වාමීනි. உமக்கு ஒப்பு கொடுக்கிறோம். අපි යටත් වෙනවා எங்களை ස්වාමීනි. தாழ்த்துகிறோம். ඔබ වහන්සේ අපි ආලේප කරන්නට. நீர் எங்களை அபிஷேகம் සභාව බලවත් කරන්නට. சபையை සභාව வல்லமையாக்கும். ආරක්ෂා කරන්නට. சபையை ඔබගේ பாதுகாத்து වචනේ කියලා තියෙන දේවල් බොහෝ දේවල් සිදු වෙලා ඉවර නිසා ස්තුතිවන්ත වෙනවා. வேதத்தில் எழுதப்பட்ட காரியங்கள் அநேகம் ඔබ நிறைவேறினபடிக்காக වහන්සේගේ නැවත පැමිණීමට අපි සූදානම් වෙන්න අපිට උපකාර කරන්න. உம்முடைய இரண்டாம் வருகைக்கு ඔබගේ ஆயத்தப்படுத்துவீராக. දෑතර අපේ ජීවිතේ බාරයි. உம்முடைய கரத்தில் எங்களை ஒப்பு கொடுக்கிறோம். ජේසුස් වහන්සේගේ නාමයෙන්. இயேசுவின் நாமத்தில் ආමේන්. ஆமென். පියව් දෙවියන් වහන්සේගේ ප්‍රේමය. பிதாவாகிய தேவனுடைய அன்பு යේසුස් ක්‍රිස්තුස් වහන්සේ කරුණාව සහ අනුග්‍රහය. கர்த்தர் இயேசு கிருபையின் சமாதானம் ශුද්ධාත්මයන් වහන්සේගේ සහභාගීකමත් මඟ පෙන්වීම. பரிசுத்தாவினுடைய ஐக்கியம் ඒ அந்யோன்ய வழிநடத்தல் ශුද්ධාත්ම ආලේපයත් බෞතිස්මයත් பரிசுத்தாவினுடைய அபிஷேகமும் ஞானஸ்நானமும் සෑම කෙනෙක් සමගම වේවා. உங்கள் අනේவரோடும் கூட இருப்பதாக ආමේන්. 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 හොඳයි ඔබ හැමෝටම ජේසුස් පිටයි. உங்கள் யாவருக்கும் இயேசு துணை.